මේ මනස්කාත කියලා පොඩ්කාස්ට් එකක් තියෙනවා හරිද? ඒක ඒ පොඩ්කාස්ට් එකේ මරු කේස් තියෙනවා හරිද? එයා පොඩි කාලේ දැකලා තියෙනවලු ඒලියන්ස්ලා. එයාගේ වත්ත පල්ලෙහාට ඇවිල්ලා. Nice. That's the grandfather fucking scenes paradox. ඒක කවුරුත් වැඩි කතා කරන්නේ නැහැ සයන්ස් වල. තව රූමර්ස් යනවා මේ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එක මේ දෙකට වෙන් කරන්න යනවා කියලා. ඒ වුණාට මම නම් හිතන්නේ අපි ඒක ස්ප්ලිට් කරන්න ඕනේ කියලා. That's a big mark on who what we are now as a species. No, it's a very black mark on like එකෙන් වෙන්නේ තරහකාරී වෙන්න නොවෙන්න තව හේතුවක් නැතුව යනවා. මෙතන මේ කතාව කරේ නැත්තම් මෙතන ගහගත්තොත් මෙතන ස්පේස් ස්ටේෂන් එක දෙකට බෙදාගෙන නැහින්න ගියොත් ඒකත් කරන්න පුළුවන් මෙතනදී විතරයි. තව අවුරුදු ගානකට පස්සේ we never get this moment. කොච්චර physics game දුන්නත් I don't think we can go forward but we can't go back. අතපන්ගේ වතුර බෝතල බවුසරයක් නෑකෝ. යකෝ hydration is important. හයිඩ්‍රේෂන් කියලා ඒ කියන්නේ මේ ඕක මේ අපේ යුනිවර්සිටි එකේ මාර්කෝ මන්නේ කියන්නේ මේ හෙන බැරල් වගේ උස්සන් යනවා ළමයි මේ අනිත් අතින් මේ අත්වලින්. ඒ කියන්නේ නෑ ඒ අය දන්නවද මේ අපේ මේ මෙහෙනම් පට්ටරම ඔය රස්නේ හැම වෙලේම වතුර. ඔව් දැන් නම් සීතලයි. හරි. That's a good start. වතුර බොන එක. වතුර බොන එක කිය. හයිඩ්‍රේෂන්. Yeah. ඔය ඉතින් මතක තියාගන්න ඕනේ වතුර බොන එක හරි වැදගත්. ඒක ගැන කතා කරන්න වගේම තව දේවල් ගැන කතා කරන්න. අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ගෙස්ට් කෙනෙක්. අපිත් එක්ක ඉරෝෂ එකතු වෙලා ඉන්නවා. තවරන්න බං. hello. hello guys. ඉතින් අපි අද එකේ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා mainly space exploration අපි දන්නවනේ අපි topic වල ඉන්න කට්ටිය නෙවෙයි. ඉතින් අපි try කරනවා space exploration කියන topic එක ඇතුළේ ඉන්නේ. උනාට අපි පොඩක් පිට පණේ. ඉතින් ඉස්සෙල්ලා අපි අඳුරගමු ඊළඟට ඉතින් කියන්නකෝ වගේ විස්තර අපිට. කොහෙද ඉන්නේ කියන්නකෝ මුලින්ම. alright. මම ඉන්නේ USA ඇරිසෝනා. මම ඇරිසෝනා ස්ටේට් යුනිවර්සිටි එකේ second year student කෙනෙක්. මං කරන්නේ mechanical and aerospace engineering. That's it. තව මේ YouTube channel එකක් තියෙනවා space fan කියලා. ඒක කරන්නේ මම. පළහැ link පල්ලෙහා link එක දාලා තිනවා. subscribe කරන්න, share කරන්න, like කරන්න. කොටු දාන්නේ නැහැ. කොටු පයින්නවනේ ඊළඟට. එහෙම වෙනවද? මෙහෙමයි මේ ස්පේස් ඇරෝනොටික්ස් කරනවා කියන්නේ කොටුවකට හිර වෙලා ඉන්න බෑ. එහෙමයි ඒක. ඉනර්ෂියල් ෆ්‍රේම් එකේ විතරයි ඉන්න පුළුවන්. ඉනර්ෂියල් ෆ්‍රේම් එකෙන් එළියට යන්න ඕනේ අපි. රාමුවෙන් එළියට යන්න ඕනේ. ඕ. ඒ ජෝක්ස් බෝවේ. ජෝක්ස් අපි හැමෝටම කැමති. අපි එහෙම අපිට බීෆ් නෑ. චිකන් අපි බීෆ් කෑවට අනිත් බීෆ් මිනිස්සු එක බීෆ් නෑ. චිකන් විතරයි. අපි චිකන්. So let's go back to the guest man. මේ ඉතින් ඉරෝෂා දැන් ඔයාගේ මේ අතර ගොඩක් ඉන්ටරෙස්ටිං බෑග්ග්‍රවුන්ඩ් එකක් පර්සනලි මට මේ මොකද ඒරෝස්පේස් ඒරෝනොටික්ස් කරනවා කියන්නේ මේ එසේ මෙසේ දෙයක් නෙමෙයි බරපතල දෙයක්. ඒව කරන ASCII ඔයා YouTube උත් කරනවා. මේ ඔයාගේ අතර මම පර්සනලි මුලින්ම දැනගත්තේ ඔයාගේ YouTube channel එක ගැන තමයි. ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක ගැන මුලින්ම that was my first impression and ඔයාගේ content මේ ඔයාගේ grind එක මරු. I really like how you consistently keep uploading and like ඔයාගේ passion එකක් තියෙනවා කියලා තේරෙනවා. ඉතින් මේ thank you ඔයා මේ space scene එක පොඩි කාලේ ඉඳන් interest තිබ්බ එකක්ද නැත්නම් මේ නිකන් එකපාරට ස්පේස් scene එක කියන්නේ මේ අපේ තාත්තා flight technician කෙනෙක් flight engineering වගේ scene එකක් කරන්නේ මේ ඒන්ද ඔය ඉස්සර ඉඳලා ෆ්ලයිට් ගැන සෑහෙන්න හොයනවා අපේ තාත්තා ඔය ෆ්ලයිට් මොඩල්ස් කියනවා ඒ වගේ ටෙක්නිකල් බුක්ස් අරවා මේවා ඉතින් ඔය පොඩි කාලේ ගෙනාවා මේවා ගැන සෑහෙන්න හෙව්වා ඊට පස්සේ ඒ මුලින්ම ස්පේස් ගැන මට එහෙම ලොකු අයිඩියා එකක් තිබ්බේ නෑ ඊට පස්සේ තමයි පොඩ්ඩක් ඇත්තටම මේ ඊට පස්සේ මම රොකට්ස් ගැන තමයි ඉස්සෙල්ලාම හොයන්න ගත්තේ ස්පේස් එකටත් වැඩිය එහෙම දැන් ගිහිල්ලා දැන් හොයන්න නැති ගන්න දැන් ඔක්කොම හොයනවා හැම ටොපික් එකක් ගැනම කතා කරන්න කැමතියි දැන් that's a good trait right අර ඒ කියන්නේ මම හිතන්නේ දැන් ඉන්ජිනියර් කෙනෙක් ස්පෙෂලි වෙනවා නම් ඉන්ජිනියර් කෙනෙක්ගේ තියෙන ඕනේ හොඳ ක්වොලිටි එකක් තමයි හැමදේම මේ ඇයි මේක මේ විදිහට වෙන්නේ කියන එක හිතන එක දැන් ගොඩක් කලාවට දෙයක් කම්ප්ලිකේට් වෙනවම අපි නිකන් we just say okay that's just the way it is right but මට හිතනවා ඉන්ජිනියර් කෙනෙක් වුණාම usually like ඇයි එහෙම වෙන්නේ why is it the way it is you should be curious about like everything like
how it happens. Yeah, that's the thing. එතකොට ඉතින් ඔගේ ඩිග්‍රී ඉන්ට්‍රස්ටිං මට මේ මොකද මම යුනි ගියාට මම ඉගෙන ගත්තේ නෑ මේ මං ගියේ එරස්පෝස් යුනිවර්සිටි එකට. ඉතින් එතකොට කියන්නේ චයිනාවල ස්ටඩි කරේ. එතකොට මේ එතකොට මොකද ඔහේ සිටුවේෂන් එක කොහොමද ඒ කියන්නේ මොන වගේ කම්පිටිටිව්ද යුනි එක එතකොට මේ මම ඇත්තරම මං ඕලෙවල්ස් කළේ ඕලෙවල් කරලා තමයි දැම් මේකටයි මං ඒලවල්සට ක්ලාස් නං ගිය අවුරුද්දක් තර ඊට පස වැඩේ සෙට්ටු නෑවට අවුරුදු දෙකක් එලවලියෝ ඒත් සෙට්ටුන්නේ මං ඒලවල් ජාති දෙකක් කර ඒත් සෙට්ටුන්නේ ඒන්දවා කලින් මේකින් ඉවත් වුණා ඉවත් වෙලා මේ ඇත්තර මේක නෙමේ මගේ පලවෙනි යුනිවර්සිටි එක මගේ පලවෙනි එක මේ ලංකාවේ මං එකකට අවුරුද්දක් ගියා මේ ඊට පස්සේ මෙහෙට ට්‍රාන්ස් වුණේ ඒ කියන්නේ ට්‍රාන්ස් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට තමයි ආවේ දැන් එක සෙමෙස්ටර් එකක් ඉවරයි ඇවිල්ලා මේ මං ලංකාවේ කළේ ඇත්තරම මේ ඒ කියන්නේ මේ අර බේසික් ලෙවල් එකේ සබ්ජෙක්ට්ස් තමයි මම ලංකාවේ කළේ ඊට පස්සේ ඒ ක්‍රෙඩිට්ස් ටික ට්‍රාන්ස්ෆර් කරේ මෙහෙ ඔය ඒ කියපු මේජර් එකට ඒරෝස් මේ මෙකැනිකල් ඇන්ඩ් ඒරෝස්පේස් ඉන්ජිනියරින් කියන එතකොට දැන් ඔය ඇවිල්ලා එක සෙමෙස්ටර් එකක් කියන්නේද මාස 4ක් 5ක් එහෙමද මාස 4ක් වගේ ඇවිල්ලම හරියටම අදට මාස 4යි අදට මාස 4 යුනිවර්ස් අදට මාස යුනිවර්ස් මචං එතකොට මාස 4කට කෙනවක් කොහොමද මට දැන් I know we wanted to talk about space and your degree but මං පොඩ්ඩක් curious වගේ මේ අර ජර්නි එක ගැන මේ කොහොමද ඔයා දැන් ඇවිල්ලා ෂොක් එකක් වගේ තිබ්බද දැන් ඔයා හුරු වෙලා දින්න ඔයාට ගානක්වත් තිබ්බේ නැද්ද පොඩ්ඩක් අපිට කියන්නකෝ මේ වගේ experience එක I'm curious to know මෙහෙ කියන්නේ මෙහෙ මට අද වෙනකන් ලංකාවේ කවුරුත් හම්බෙලා නැහැ මෙහෙ ලංකාවේ කවුරුත් නැහැ හොඳ හොයලා හොඳම ඒරියාකට ගිහිල්ලා තියෙන්නේ ඒ කියන්නේ හොඳ ඒකන I had no idea what like Arizona like මම නිකන් මේ යුනිවර්සිටි එක නිකන් යුනිවර්සිටි එක දිහා විතරයි බලන්නේ යුනිවර්සිටි එක ගැන විතරයි මම කියුරියස් වුණේ ඒකේ වටපිටාව කිසිම දෙයක් මම අනිත් දේවල් මට අදාළ වුණේ නෑ මේ ඉතින් මං ආව පණ්ඩිතයා වගේ මේ ඒත් ඒ කියන්නේ මේ මුල් ටිකේ කියන්නේ අර පොඩ්ඩයි දන්නද ගෙදර අම්මත් එක්කම හිටියේ අම්මා උයලා දෙන දෙයක් කාලා ඊට පස්සේ ඒක පොඩ්ඩක් සෑහෙන්න අමාරුත් වුණා මේ අර මේ පොඩ්ඩක් සෙටල් වෙන එක කෑම බීම ඒවට මෙයාට ඒත් ඊට පස්සේ ඉතින් මේ අර ඩික් මේ යුනිවර්සිටි එකේත් වැඩත් එක්ක මම සෑහෙන්න බිසි වුණා ඊට පස්සේ ඉතින් ඔය තනිකම පාළු වගේ දේවල් ඇත්තට මේ දැනෙන්නවත් වෙලාවක් තිබ්බේ නැහැ ඒ දේවල් දැන අර වැඩ කරලා ඉල්ල මේ නිදාගත්තා නින්ද එච්චරයි මේ සෑහෙන්න වැඩ තියෙනවා මේ මම ගොඩක් මේ hands-on experience ගන්න මේ ඇකඩමික් වලටත් වැඩිය මේ ක්ලබ්ස් වලට join වෙලා ඉන්නවා මේ මොකද අපේ යුනිවර්සිටි එක ක්ලබ් යන මේ හැබැයි දවල්ට යන්න මේ I love that මේ ඕක දැන් මේ පොඩ්කාස්ට් එක කොහොම හරි ඇන්ටිල් හැම හත්ති මේ ළමයා බලන්න මේ ඇරිසෝනා ගිහිල්ලා ක්ලබ්ින් යනවලු නේද ඔය ඇහෙන්න පුළුවන් හොඳලාට ඇන්ටිලා මේ පොඩ්කාස්ට් එක අහන්න ඒක හින්දා වාසේ අහන්න ඒකින් දාලා නෑ මේක මේ බැක් එන්ඩ් එකෙන් බලන්න පුළුවන් නේ channel එකේ කොච්චර මේ age gap එකයි බලනවද කියලා බලන්න අපේ කියන්නේ අපි personally දන්න ගොඩක් අය අහන ලොකු age groups වල ඒ කියන්නේ 40ට වඩා අයත් අහනවා කීපදෙනේ බෑ වැඩි හරිය ඉතින් 18 24 තමයි හලෝ 18 24 ඔව් 18 24 මේ අපේ යුනිවර්සිටි එක මේ USA වලින් රිසර්ච් රෑන්කින් 1 ඒ කියන්නේ මේ රිසර්ච් වලට රිසර්ච් රෑන්කින් 1 මම දැක්කම ඊයේ ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා මේ රිසර්ච් නෙමෙයි ඕවරෝල් පළවෙනි 10 ඇතුළට ඇවිල්ලා ඉන්නවා කියලා ඊයේ මොකද්ද මන්ද වෙබ්සයිට් එකකින් කරපු රිසර්ච් එකකින් ඕනේ මේ ඒ හින්දා අපේ යුනිවර්සිටි එකේ ගොඩක් මේ රිසර්ච් වලට මුල් තැන දෙනවා ඒ කියන්නේ මේ ළමයින්ට රිසර්ච් කරන්න හැම වෙලේම මේ පොළඹවනවා වගේ කේස් එකක් තියෙනවා හැම දේම ගැන කිවරියස් වෙන්න එක වගේ සීන් එකක් තියෙනවා ට්‍රැක් තියරි එකක් බට ඇරිසෝනා කැලිෆෝනියා නෙවාඩා ඔය සෙට් එක වටේට ඔක්කොම මේ නේද මේ මිලිටරි ඉන්ස්ටලේෂන්ස් තියෙන්නේ ඔය ඒරියා 51 නම් වලින් ඒ සෙට් එක තියෙනවා තව ගොඩක් ටෙස්ටිං සයිට්ස් තියෙනවා නේ මේ පැත්තේ ඔව් මෙහෙ මේ ඇරිසෝනා වල තමයි අර ලොකුම එයා ෆෝස් බේස් එක තියෙන්නේ මෙහෙ අර ලෑන්ඩ් කරලා තියෙනවා ඔයගොල්ලෝ දැකලා තියෙනවද අර මේ හෙලිකොප්ටර්ස් මේ එහෙම අර මේ ට්‍රාන්ස්පෝර්ට් කරන ලොකු
අපච්චි හෙලිකොප්ටර් එක මොනවද ඒවට කියන්නේ නමත් මතකන ලොකු ස්ප්‍රේ is it the one with the two propellers ඒවට කියන්නේ නම නම් මතක V22 that's one අපි තාත්තත් මේ තාත්ත තමයි මට ඇත්ත එක මේ ඊයේ පෙරද කිව්වේ එයා ඇවිල්ලා තියෙනවා කියලා ඒකට කලින් මේ කොහොම හරි ඒක මේ ඒවා 100 ගාණක් එක දිගට මේ ගාල් කරලා තියෙනවා ඔව් එන ලොකුයි මාරු it's a well I think US is a very huge massive country you just don't realize it මේ උන්ට ඕන තරම් ඉඩ තියෙනවා දේවල් කරන්න then ඔය especially ඔය හරිය Arizona is pretty much a desert right and it is vast මෙහෙ it's arid so it's not even farmland ඉතින් ඒකෙන් වැඩක් ගන්න එක මොන හරි කරන්න ඕනේ මෙහෙ I think yeah so ඉතින් එතකොට යුනිවර්සිටි cool toys තියෙනවා දැන් wind tunnel අරවා මේවා එහෙමනම් නෑ හැබැයි අතර මෙහෙ තනිකරම මේ නිකන් මේ ස්ටුඩන්ට්ස් නර්ඩ්ස් තමයි ඉතින් ඒ තමයි සම්පත කොම කෙලින්ම ඒක තමයි සම්පත කෙලින්ම සීන් එකේ ඉන්න කට්ටිය ඉන්නේ මේ ඉතින් ඔය ඒ ඔක්කොම වැඩස් ඒවට YouTube කරන්න හිතුනේ YouTube කරන එක තමයි මාව හැමදාම උදේට ඉන්ස්පයර් කරන්නේ කියන්නේ මේ දෙයක් හොයන එක තමයි මාව හැමදාම නිකන් අර මනුස්සෙටනේ ආතල්ලයක් තියනවා කියන්නේ නිකන් මේ ගැන අර ඒක තමයි ඒ කියන්නේ මාව ඉන්ස්පයර් කරන්න ඇත්තට රිසර්ච් කියන එක තමයි රිසර්ච් වලට ආසින්ද තමයි YouTube පට්ට ක්ලෙවර් නේ එතකොට මේ you are basically using YouTube as a way to motivate yourself එහෙම කිව්වොත් හරියද yes exactly අපිත් එහෙම කරමු නේ දැන්වත් හැදුනොත් හොඳයි නේ දැන් එක තමයි ඔබට කියන්නේ අපි දැන්වත් මේක හැදෙන්න ඕනේ මේක හිලුවක් කරගෙන බෑ ෆෝන් ගැන කතා කරමින් ඉඳලා හරියන්නේ නැහැ මිනිස්සුන්ට මොනාරි වැදගත් දෙයක් දෙන්න වෙනවා is that a spoiler that's a spoiler yeah anyway go ahead no it's out I got it I like it it's out yeah I watched it එතකොට ඉරුෂම මා කියන්නේ අපි කට්ටියම knowledge based YouTube channel කරන කට්ටිය ඔයා දකින්න හැටියට මොනවද challenges මොනවද ඇයි ඒවා ලොකුවට යන්නේ නැත්තේ එතකොට එතන මොකක්ද තියෙන challenges මේ කියන්නේ කොහොමත් මිනිස්සු කියන්නේ මෙන්ටලි මේගොල්ලෝ හැදිලා තියෙන්නේ කියන්නේ මොලේට යම් කිසි දෙයක් අමාරුවෙන් දාගන්න කැමති නැහැ. එහෙම ඒගොල්ලෝ ඒ කියන්නේ මෙන්ටලි මේක හැදිලා තියෙන්නේ. ඉතින් මිනිස්සු කැමති ගොඩක් නිකන් අර ආතල් එකක් ඔළුවට දාගන්න තමයි. මොකද මිනිස්සුත් හැම වෙලේම ස්ට්‍රෙස් ඉන්නේ. ඒගොල්ලෝගේ වැඩත් එක්ක අනික ස්ට්‍රෙස් නැති වුණත් මිනිස්සු එහෙම නිකන් දැනුමක් ගන්න කැමති නැහැ ගොඩක් අය. ඉතින් එහෙම බැලුවහම ගොඩාක් අඩු percentage එකක් තමයි මුළු YouTube බලන සෙට් එකෙන්ම මුළු ජනගහනයෙන්ම මේ educational content බලන්නේ ඒකෙනුත් බෙදිලා ඇවිල්ලා ඉතින් මේ වගේ සීන් එකක් බලන්නේ අර 100.0.0 එහෙම ගානක් ඒක ඇත්ත පොයින්ට් එක දැන් ඒ කියන්නේ හැබැයි ඒකේ දෙපැත්තක් තියෙනවා මොකද දැන් ඔයා කියන කතාව හරි මොකද මිනිස්සු කැමති නැහැ දැන් දවස් ඔක්කොම ස්ට්‍රෙස් වෙලා ගෙදර ඇවිල්ලා තාම මොකක් හරි එකකේ බෝරින් ලෙච් එකක් අහන එක ඇත්තරම you know might as well just watch a reality TV show right at that point ඉතින් මේ එතකොට මම හිතන්නේ ඒ කන්ටෙන්ට් එක ප්‍රසන්ට් කරන විදිහෙන් සමහර විට ඒක කැච් අප් කරන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් මම හිතන්නේ like අපි මේ පොඩ්කාස්ට් එක කරද්දි like අපිට ඕන topics discuss කරන්න කියන්නේ facts තිබ්බට we try to make a joke මොකක් හරි ගොන් වැඩක් වුන් අතල් එකක් we just try to like shit on each other or something or like just ඒක distill කරලා පොඩි නිකන් පොඩ්ඩක් රයිසිං ටිකක් දාලා තමයි කතා කරන්නේ. I think ඒක කරන්න that's the struggle. ඕන කෙනෙක්ට Wikipedia research කරලා නිකන් report එකක් හදන්න පුළුවන් නේ. ඒක story telling තමයි අමාරු. මේ මම ඕක try මම ඕක try කරලා බැලුවා මේ මම පටන් ගත්තා 1 minute video කියලා මේ විනාඩියෙන් කතා කරපු කියලා series එකක්. හරිද? මේ short YouTube short series එකක්. මේ ඒකේ මම කියන්නේ complex science theories rocket ගැන එහෙම විනාඩියෙන් කතා කරනවා. මේ ඒකට මං ඒක බැලුවම channel analytics වල මේ අර long form videos වලට වැඩිය අර කොහමද short videos වලට එනවනේ මේ අනික ඒක මේ මිනිස්සු ඒකට කැමතියි අර සාමාන්‍ය විනාඩියෙන් වගේ නිකන් අර අමාරු දෙයක් කතා කරාම මේ මිනිස්සුන්ටත් ඒක පොඩි කික් එකක් තියෙනවා ඊට පස්සේ ඒකට කමෙන්ට් එකක් එනවා මේක ගැන long form video එකක් කරන්න වගේ ඒවත් එනවා අර ඒක අර ඉස්සල්ලාම මේ දැනගන්න ඕනේ මේ complex දෙයක් මේ කියන්නේ මිනිස්සු මොකද මිනිස්සු සයන්ටිස්ට්ලා නෙමෙයිනේ මේ ඒගොල්ලෝ just normal people මේ ඒ හින්දා ඒගොල්ලොන්ට ඒක පොඩි ඉන්ටරෙස්ටිං පාර්ට් එකක් එක්ක තමයි ඒගොල්ලොන්ට ඒක කියලා දෙන්න ඕනේ. ඒක තමයි මම නම් කරන්නේ. අනික ඒක challenge එකක් personally right මොකද ඔයා දන්න topic එක ඔයාලා simplify කරන්න පුළුවන් කියන්නේ ඔයා topic එක ගැන හොඳටම දන්නවා කියන එක.
නැත්තම් වාට එක සුළුවට කරන්න බෑනේ ඒම කරනවා කියන්නේ වායක තේරුම් අරගෙන වාගේම වර්ෂණයක් වා කියන්න ඕන මේක ලේමන් විදිහට එක්ස්පලේන් කරොත් කොහොමද වෙන්නේ කියන එක ඉතින් so in a way වාගේ personal goal එකත් එක්කින් satisfy වෙනවා content gets better ඒ කියන්නේ මේ ඒක ගැන මේ අනිවාර්යෙන් දැන් සමහරයට අපි එඩියුකේෂනල් කන්ටෙන්ට් කරන හින්දා ඒක ගැන සෑහෙන්න අපි හොයන්න ඕනේ කරන්න වීඩියෝ එකක් කරන්න කලින් ඒ කියන්නේ මේ ඒකේ ෆැක්ට් චෙක් කරන්න ඕනේ ගොඩාක් ඒ කියන්නේ සෑහෙන්න ඒ කියන්නේ දැන් විකිපීඩියා එකෙන් එහෙම රිසර්ච් කරලා කරොත් ඉවරයි කෙලින්ම ඉවරයි මේ chat gpt එකෙන් කළොත් කරන්න වෙන්නේ නැහැ මං හිතන්නේ ඒ ටිකක් කළා ගියාම කරන්න වෙන්නේ නැහැ to me මේ මොකද මේ ටිකක් කළා ගියාම it becomes a therapy session ඊට පස්සේ කරන්න වැඩි කොහොම වැඩි අවුල් යනවා මේ ඒ හින්දා මේ ගොඩක් මේ රිසර්ච් එකක් කරලා තමයි මම ස්ක්‍රිප්ට් එකක් ලියලා එහෙම තමයි මම වීඩියෝස් කරන්නේ මේ සෑහෙන්න වීඩියෝ එකට කලින් තමයි ලොකු සීන් එකක් තියෙන්නේ වීඩියෝ එක කියන්නේ හරිම පොඩි දෙයක් එඩිටින් එකයි ෂූටින් එකයි කියන්නේ වීඩියෝ එක නිකන් 10% වගේ 10% to 20% වගේ ඊට පස්සේ තමයි ගොඩක් සීන් එකක් තියෙන්නේ ඒක තමයි ඉතින් මොනවද වැඩිපුර කතා කරන්න channel එකේ channel එක දන්නේ නැතිවට කියන්න ඕනේ පොඩි overview එකක් දෙන්නකෝ මොනවද channel එකේ නම space fam ඒකේ ගොඩක් මුලින්ම channel එකේ පටන් ගත්ත rockets ගැන කතා කරන්න මේ තාම rockets ගැන කතා කරනවා මේ මුලදී සෑහෙන්න rockets ගැන කතා කළා rocket propulsion ගැන rocket engines ගැන rocket engine nozzles ගැන ඒ වගේ සාමාන්‍යයෙන් අර මේ rocket science ගැන ගොඩක් කතා කළා ඊට පස්සේ ආවා ස්පේස් සීන් එකට ඒ කියන්නේ මේ ස්පේස් වලත් ඔය ස්පේස් වල මේ කම්ප්ලෙක්ස් සයන්ස් මේ කන්සෙප්ට්ස් තියෙනවනේ මේ බ්ලැක් හෝල්ස් ඔය සුපර්නෝවා අන්න ඒ වගේ ඒවා ගොඩක් කතා කරනවා දැන් AI ගැනත් කතා කරනවා දැන් ඒක හැම දෙයක්ම කතා කරනවා AI ගැන කතා නොකර බෑ right like space exploration වලට AI ගැන කතා නොකර බෑ that's true මේ තව මේ ෆයිටර් ජෙට්ස් ගැන කතා කරනවා ෆයිට ජෙට්ස් ගැන අන්මෑන් ඒරියල් වෙහිකල්ස් ගැන කතා කරනවා ඒවගේ තමයි පොඩ ඉංජිනීරින් පාට්ස් තමයි ගොඩක් කතා කරන්න මම මේ ළඟදි හොයාගත්ත එකක් තමයි මේ දැන් UAVs කියන එක හැමෝම දන්නවනේ drones තියෙනවා නම් මනම් ඒක හෙන common නේ අර මේ අර යුක්‍රේන් war එකේ they were using unmanned boats did you know about that ඒකට වෙනම නමක් තියෙනවා මම දැනන් හිටියේ නෑ that was like a weapon of war කියලා but I found that kind of fascinating I guess it's like plane එකක් fly කරනකොට simple right boat එකක් එහෙම යන්නේ ඒ අතින් කල්පනා කරලා බලුවා ඒ සම්මැරින් ඕගොල්ලෝ දැක්කද දන්නේ මේ වෙන්න පුළුවන් නේ ඕගොල්ලෝ දැක්ක දන්නවද මේ Unreal කියලා තියෙන කම්පැනි එකක් ඔය වගේ මේ ඒගොල්ලෝ AI සහ මේ ඔය unmanned vehicles මේ ඉන්ටිග්‍රේට් කරන එකක් තමයි ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලෝ මේ ගිය සතියේ ඒගොල්ලෝ ඉන්ට්‍රොඩියුස් කළා ඒගොල්ලෝගේ අලුත්ම ෆයිටර් ජෙට් වෙපන් රෝඩ් රනර් කියලා ඒක නිකන් මෙහෙම බොක්ස් එකක් ඇතුලේ තියෙන්නේ ඒ බොක්ස් එක තැන ප්ලාන්ට් කරලා තියෙනවා අවශ්‍ය වෙලාවට මොකක් හරි මේ ඇටැක් එකක් ආවොත් ඒක කෙලින් මෙතනින් අර මිසයිල් එකක් වගේ උඩ යනවා it can මේ hover right vertical take off vertical it can vertical take off and land both මේ ඒක නිකන් ෆැල්කන් 9 රොකට් එකක් වගේම ලෑන්ඩ් කරන්න පුළුවන් මේ ඒ දැන් එයා දැන් මේ ඇටැක් කරන්න යන මිසයිල් එක හරි ඩ්‍රෝන් එක හරි යාට මිස් වුණොත් බැරි වෙලාව මේ ඒක බ්ලාස්ට් වෙන්නේ නැතුව එයාට ආයෙත් මේ දීලා තියෙන පොයින්ට් එකට ඇවිල්ලා ලෑන්ඩ් කරන්න පුළුවන් ඊට පස්සේ ආයෙ රීෆියුල් කරගෙන ආයෙත් ගිහිල්ලා ඇටැක් කරන්න පුළුවන් ඒක මර comes back with shame මේ අඩි බොසා වැදුන්නේ මිස් to get disciplined and then get sent අනික nice Lord of the Rings reference unreal that the sport of Aragorn ki sport එකේ නම okay so I went uber nerd there sorry but yeah it's crazy right ඒ කියන්නේ එතකොට ඉතින් කියනකොට අපිට UAVs කියන තව ටිකක් I like ඒ කියන්නේ මොනවද හිතන්නේ කියන්නේ ආපු ගමන ගැන මෙච්චර කාලයකට රීපර් එක ඊට පස්සේ දැන් මේ වගේ ඇවිල්ලා තියෙනවා UAV ගැන කතා කරද්දී මේ අපේ තියෙනවා දැන් මේ aerospace engineering මේ degree එකේ මේ categories තුනක් aeronautical engineering astronautical engineering අනික තමයි unmanned මේ aerial vehicle මේ UAV කියලා වෙනම subject එකක් තියෙනවා ඒක ඒ කියන්නේ මේ unmanned vehicles ගැන තමයි ගොඩක් ඉතින් මේ කියලා දෙන්නේ මේ මට මුලදී ඕක තෝරගන්නත් තිබුණා පස්සේ මේ
ඒක පොඩ්ඩක් කර මේ රෝබෝටික්ස් වගේ කේසක් කියන්න රොබෝටික්ස් වලට රොබෝටික්ස් වලට ආසයි හැබැයි අර ප්‍රපාර්ෂන් වලට තරම් ආස නැහැ තෝරග බේ අන්මෑන් මේ අන්මෑන් ඒරියල් වෙහිකල් ගැන මේ ඒකේ මමත් ගොඩක් කාසයි මොකද මේ ඒකේ රිස්ක එක ගොය ගැන මේ මිනිසුන්ගේ ජීවිත ගොඩක් බේරෙනවා ඒකෙන් ඒකන්නේ ඒ වගේ ගොඩක් ප්‍රයෝජන තියෙනවා අඩමෑන් ඒරියල් වෙහිකල් වල හැබැයි මේ මම කියන්න අර මේ මනුස්සෙක්ට ෆ්ලයිට් පදින තරම් ආතල්ලයක් එන්න තේර අර ෆයිට ෆයිට දාලා කවදාවත් ටොප් ගන් වගේ ෆිල්මයක් කරන්න බෑ it's not fun මිනිහෙක්ට වෙන දෙයක් නේ මේ ජනවාරි වල එනවා මේ ටොප් ගන් වගේම හින්දි මූවි එකක් ෆයිට කියලා දන්නවා රිතික් රෝෂන් එක මම දැක්ක පෝස්ටර් එක අපේ යාළුවෙක් it's gonna be fun රිතික් රෝෂන් පාට චාටර් එකක් යනවා ඇයි ඔය හින්දි මූවිස් වල ගොඩක් ඉතින් දන්නත් ඔය කියන්නේ මේ යස් තරංග ඔය කියන්නේ මේ රියලිස්ටික් නෑ එන්න එක ඒවගේ හැබ මෙහම ටොප් ගන්න රියලිස්ටික් නෑ ඉතින් අපි we had to say that too it looks nice though හැබැයි මේ ඒක ලුක්ස් නයිස් අනික මේ ඒකේ ගොඩක් මේ අර සවුන්් ගැනහෙම මාර විදිහට හිතලා තියෙනවානේ ඩිසයින් ඔගොල්ලෝ ඒක බැලුවද ඒක සවුන්් නෑ සවුන්් ඉංජිනීරිං වල එහෙම ඒ සවුන්් ඉංජිනීරිං කරපෙක්කෙන වීඩියෝ එකක් කරලා තිබ්බන මේ ඒක අර මේ එන්ජින්ස් වලින් එන ඒ අර ඒගොල්ලෝ ඒක පාවිච්චි කරන්නේ මොකද්ද මේ මුලදී පාවිච්චි කරන ෆයිටර් ජෙට් එක නම මොකද්ද බර්ඩ් නේද මම බලලා විතරයි බැලුවේ මොකක් හරි ඒ මොකක් හරි බ්ලැක් බර්ඩ් කියලා මේ කොහොම හරි ඒක 12Gs වලට පුෂ් කරනවානේ ෆයිටර් ජෙට් එක ඒ කියන්නේ ඒක මේ ඒ කියන්නේ තාම මේක මේ ඩෙවලොප්මන්ට් මේ තියෙන මේ ලොක්හීඩ් එකේ හදන්න එක මේ ඒකේ මේ කියන්නේ ඒ ෆයිටර් ජෙට් එකෙන් එන සවුන්ඩ් එක ඒගොල්ලෝ අර මේ පොසිබිලිටිස් අරගෙන එහෙම ඉන්ජිනියරින් කරලා මේ පැත්තේ එන්ජින් එකේ මොන සවුන්ඩ් එකද දෙන්නේ මේ පැත්තේ එන්ජින් එකේ මොන සවුන්ඩ් එකද දෙන්නේ ඒ වෙන කේස් ගොඩක් එක් කරලා තියෙනවා ඔව් මට මතක් කරනවා මේ මම මේ there was this YouTube channel that I follow he's a audio engineer හරිද but he's an audio programmer I think I think mostly related to gaming and simulation ඌ කරන්නේ මචං ඌගේ software එකෙන් ඌ කෝඩ් කරනවා engine එකේ මේ attributes ටික මේ engine එකේ pistons කොහමද fire වෙන්නේ intervals කොහමද valves නම්මන දාලා ඌ සද්දේ simulate කරනවා දැන් ඒතකොට සද්ද record කරපු සද්දයක් නෙමෙයි එන්නේ ඒ සද්දේ physics වලින් acoustics calculate කරලා මේ exhaust එකේ කොහමද යන මේ rate එක flow rate කොහොම කරලා it creates an output ඉතින් මේ මූ කරලා තිබ්බ එක එක ජාති එන්ජින්ස් රොටරි එන්ජින් එකක් කොහොමද මේ ඉන්ලයින් 6 කොහොමද V8 V6 දාලා his simulated sound is very close to the actual sound of the real engine so වෙන්න පුළුවන් දැන් එන්ජින් එකේ ස්පෙක්ස් ටික ඔක්කොම දාලා ඒ විදිහට සිමියුලේෂන් එකක් හැදුවොත් ඒ හරි සද්ද හදාගන්න පුළුවන් වෙනවා නේද දැන් imagine like if you're playing a game fighter jet game එකක වගේ play කරනවා නම් that will be very immersive මොකද කැමරාව හරවද්දි ගානට ඔඩියෝ ටික ඇදලා එද්දි කොහමද be very nice great UAV ගැන කියද්දි ඉතින් අපි ප්‍රොපල්ෂන් ගැන කතා කරා sorry නෑ UAV ගැන කතා කරද්දි අමතක කරන්න බැරි චරිතයක් තමයි මිස්ටර් ඔබාමා we had to always give a shout ඔව් නේ ඔබාමා මහත්තයා නැත්තම් රීප් එක ඊට කලින් පාස්සෙලා තිබේ ඒ තරම් රීප් එක පාවිච්චි කරේ නෑ එයා තරම් වෙන කවුරුවත් shout out to Obama shout out to Obama ඉතින් ප්‍රොපල්ෂන් ඉතින් ඊරෝෂ ප්‍රොපල්ෂන් ගැන කතා කරමු මොකද්ද ප්‍රොපල්ෂන් කියන්නේ කොහොමද හිස්ටරි එක ප්‍රොපල්ෂන් ගැන මම හොයන්න ගත්තේ ඇත්තටම මේ ස්ටාර්ෂිප් රැප්ට් එන්ජින් එකෙන් ඒකට පස්සේ තමයි ප්‍රොපල්ෂන් ගැන සෑහෙන්න කියන්නේ ඔය රොකට් එන්ජින් සයිකල්ස් ගැන හොයන්න ගත්තා ඊට පස්සේ ඔය රොකට් එන්ජින් වල මැටීරියල්ස් ඒ ස්පේස් එක්ස් එකෙන් මොනවද පාවිච්චි ගන්න ඊට පස්සේ රෂ්‍යාවේ සෝවියට් රොකට් එන්ජින් ට්‍රී එක ඒ වගේ ප්‍රොපල්ෂන් පැත්තේ ගොඩක් ලොකු සීන් එකක් තියෙනවා මොකද මේ රොකට් එක හાર્ට් එක තමයි රොකට් එන්ජින් එක මේ ඒ රොකට් එන්ජින් එක ගැන කතා ගන්න සෑහෙන දේවල් තියෙනවා හැබැයි කියන්න ඔයාට ඔළුවේ තියෙන ඒවා කියන්න මට අහන්න ඕන ප්‍රශ්නයක් ඔයා බලුවද මේ ස්ටාර්ෂිප් මේ ලොන්ච් එක ඉන්ටිග්‍රේටඩ් ෆ්ලයිට් ටෙස්ට් අපි ඒක ලයිව් ස්ට්‍රීම් කළා මගේ YouTube channel එකේ මම ලයිව් ස්ට්‍රීම් කළා ඒක
ඒ රොකට් සෙට් එක ඒක වේ අපි ඒකට මගේ YouTube චැනලගේ වැඩියම හතාරල තින් ස්ටාශිප් රොකට් එක ගැන එක ස්ටාශිප් රොකට් එක ප්‍රඩියස් කනක මේ හදන්න කොහොඳ මැනුෆෙක්චරින් චේන් එක ඊට පස්සේ ඒක මාරම කේස ඇත්තිනවා ඒගැන්න මේ ඒක ස්ටාශිප් ප්‍රකට එකන කතාග ඒ ගන්න කතා කලාක එට උදේනකම් කතා මේ ස්ටාශිප් මේ ස්ටාශිප් ප්‍රකට් එක මේ හෝල් කරලා තියෙන ඕබිටල් ලෝච් මවන්් කියලා මේ මෙහම ඔගොල දැකලා ඇති අර පූරු තියෙන නිකන් අර රඳ වන එක වගේ තියල ස්ටේජ් සීරෝ හරිට මේ ඒ ස්ටේජ් සීරෝ එක මේ ඕක මේ වටේ ස්ටාශිප් ෆස්ටි ස්ටේජ් එක තියෙන රොකට් එන්ජින් 33ක් කර ඕක තියෙන්නේ මේ රොකට් එන්ජින් 33න් මේ ඕක තියෙන්නේ සර්කල්ස් තුනක ගැන අවුට් සර්කල් ඊට පස්සේ ඉනර් සර්කල් ඊට පස්සේ මැද්දේ තුනක් තියෙනවා එහෙම තියෙන්නේ මේ මර මලක් වගේ එලියට එන්නේ මේ කොහොම හරි ඕකේ වටේ එන්ජින් 33 මේ පවර් අප් වෙන්න අර ස්පින් කරන්න ඕනේ ඕක ඇතුලේ තියෙන මේ මොකද ටර්බයින් එකක් කියලා තියෙනවා මේ ඒක ස්පින් කරන්න ඕනේ ඒක ස්පින් කරන්න මේ ගන්නේ මම හිතන්නේ හයිඩ්‍රජන් දුහුද ගන්නේ හයිඩ්‍රජන් ගෑසයක් ඒකට මේ පම්ප් කරනවා ඒ පම්ප් කරන්නේ ඕබිටල් ලොන්ච් මවුන්ට් එකේ මේ ඒ මේ එන්ජින් එකට සෙට් වෙනවා මේ බටලා ඉන්න ජම්ප් ස්ටාර්ට් කරනවා වගේ සින්න මේ අන්න අන්න හරි මේ ඉස්සර කාර් කරකෝල පටන් ගන්නවා බැරි අන්න හරි මේ රොකට් ඒකට අවශ්‍ය මේ ගෑස් ටික ඒ වටේ එන්ජින් සෙට් එකට අවශ්‍ය ගෑස් ටික තියෙන්නේ මේ රොකට් එක ඇතුලේ නෙමෙයි ඒ කියන්නේ මේ වෙනම මේ ඕබිටල් ලොන්ච් මවුන්ට් එක ගාව මේ ටැන්ක්ස් වල තමයි ඒක මේ ගබඩ කරලා තියෙන්නේ ඕකේ ඊට පස්සේ බැරි වෙලාවත් ඔයක මේ ලොන්ච් එකේදී ඕක මේ වුන් නැති වුණොත් එතනින් එච්චරයි ආයේ රොකට් එන්ජින්ස් ආයේ මේ ඒවට අත තියන්න බෑ. ඒ කියන්නේ ඒවා ආයේ මේ ඇක්ටිවේට් කරන්න බෑ මේ රොකට් එක ලොන්ච් වුණාට පස්සේ. හැබැයි මේ පුදුමේ කියන්නේ මේ පාර ඕකට මේ ස්ටාර්ෂිප් සෙකන්ඩ් ලොන්ච් එකට කලින් මේ ස්ටැටික් ෆයර් ටෙස්ට් එකක් තියෙනවා. ඔය බූස්ට් එක චෙක් කරලා බලන්න. ඒ කියන්නේ මේ මම හිතන්නේ ඒකට එන්ජින් එක මොකද කොන්ක්‍රීට් කරනකොට හයි කරලා පත්තු කරන එක right I think I saw videos of that like that. ඒක නෙමෙයිද? නෑ ඒක නෑ ඒක මේ රොකට් ලොන්ච් එක වගේම තමයි හරිද? හැබැයි ඒගොල්ලෝ මේ ඒකේ මේ throttle එක දෙන්නේ 50% ටවත් අඩුවෙන්. මොකද රොකට් එක ලොන්ච් කරනවා ඊට වැඩිය දුන්නොත් අවුදේ කාර් එක නැගිටලා ස්ටාර්ට් කරලා රෙව් කරනවා වැඩ කරනවා නේ idle කරනවා මේ ඒක idle basically මේ ඒ හින්දා මේ අර පවර් එක ගන්නේ 50% ටත් අඩුවෙන් මේ ඒ ස්ටැටික් ෆයර් ටෙස්ට් එකේදී එන්ජින්ස් 3ක් හරි 4ක් හරි මේ ඇක්ටිව් නැහැ. ඒ කියන්නේ මේ පත්තුන්නේ නැහැ. හැබැයි මේ පුදුමේ කියන්නේ මේ රොකට් ලොන්ච් එකේ මේ 33ම පත්තු වුණා. ලොන්ච් එකේ. ඒක මාරු ඒ කියන්නේ. ඒ කියන්නේ SpaceX එකත් මං හිතන්නේ හිතුව ඇති කියලා මේ 33ම ඒ කියන්නේ රොකට් එන්ජින්ස් 33ක් කොහොමද පවර් කරන්නේ ටයිම් කරන එක. ඒක that was an achievement. මේ කියන්නේ SpaceX ඔය කන්ෆිගරේෂන් එක යුස් කරු පළවෙනි කම්පැනිය මේ හරි ගාමන්ට එක හරි නයිට කලින් ඕක ට්‍රයි කරලා නෑ N1 රොක N1 කියලා තිබිලා තියෙන 1968 හරි එහෙම කොහම හරි ඔය ඔයගොල්ලෝ අහලා තියෙනවද මේ මේ ඇමරිකාවයි රුසියාවේ සීතල යුද්ධයක් තිබ්බ කියලා ස්පේස් එක්ස්ප්ලෝරේෂන් වලට මේ ඒදකොල්ල තරගට හඳට යවන්ට සෙට්ටුරා කියලා ඒ කිව්වාවට මිසයිල් ගෙනාව ප්‍රශ්න ඒකට ඒ කාලේ මේ ඒකට මේ ඇමරිකාවේ සැටන් ෆයිරෝකට් එක හැදුවනේ මේ ඒකෙන්නේ මේ හඳට යව්වේ ඊට පස්සේ ඕකට කොහම හරි එගේන්ස්කට තමයි මේ N1 රොකට් කියලා හැදුවා රුසියාවේ ඒකෙත් ඒක ගැන මම වීඩියෝස් දෙකක් කර තුනක් හරි ගල්ලා තියෙනවා ඒකෙන් අන්න හරි එයා තමයි රොකට් සයින්ටිස්ට් එකේ එයා තමයි ඇත්ත රොකට් සයින්ටිස්ට් හරියට නෑ වොන් බ්‍රවුන් නෙමෙයිද ඔව් මේ වොන් බ්‍රවුන්ලා කොල්ලොද මචං සර්ගේ එක්ක බලන්නේ සර්ගේ හිරේ හිටියේ හිරේ කණ්ඩ නැතුව මුලෑගේක ඉඳලා තමයි පස්සේ ආවේ හිරේගේ එකෙක් මචං ෆුඩ් එක දුවද හිරේගේ හිරෝස් කියන්නේ මේ කොහම හරි ඒක එන්ජින් 30 ගානක් තියෙනවා ඒක තමයි ඉස්සෙල්ලාම ඔය මේ රොකට් එන්ජින් සෑහෙන ගානකින් මේ පවර් කරපු මේක ඒක රොකට් ලොන්චර් 4ක් කළා 4ම පිපුරුවා මේ ඊට පස්සේ ඒක පාඩු ලබන ව්‍යාපාරයක් ලෙස හඳුන්වලා ඒක ක්ලෝස් කරා ඒක ස්කෝප් එකකින් ආව ඒකට ඔව් සෝවියට් කෝප්
ඒක මේ පාඩු ලබන ඒක ඉවරයි මේ මංගේතන්න මේ ඉලොන් මස් ඒකෙන් තමයි ඉන්ස්පයර් තින ඉලෝන් මස්ක් මේ ස්පේසෙක් පටන්ගන්න කලින් ඌ ට්‍රයි කරල තියෙන සෝවියට් රොකට්ස් ගන්න මේ උගේ ෆෑල්කන් නෑ සෝවිය රුසියාවෙන් තමයි රොකට් ගත්තේ රොකට්ස් දෙකක් ගත්තා ඕ එයා මේ එයාර පේපාල් එක මේ මොකද ඩොලර් මිලියන 180ද 200ද කොහමරි විකුල්ල ගත්තනේ ඊට පස්සේ ඩොලර් බිලියන 200 මේ මං හිතන්නේ මේ කොහමරි යක් කොහමරි පාඩු ලබලා මේ ටෙස්ලා එකයි ස්පේස් එක්ස් එකයි දෙකම බෑන්ක්‍රප්ට් වෙන්න ඔන්න වෙන්න වගේ සීන් එකකට ඇවිල්ලා මේ කොහොමද ඩොලර් බිලියන 180 ඉලෝන් මස්ක් ඉතුරු වෙලා තිබ්බේ මේ ඊට පස්සේ ඒකෙන් 90ක් ටෙස්ලා එකට දාලා ඒකෙන් 90ක් ස්පේස් එක්ස් එකට දැම්මලු ඒකට කලින් තිබ්බ සල්ලි වලින් එයා කරලා තියෙන්නේ රුසියාවේ රොකට්ස් දෙකක් අරගෙන සල්ලි වලට ඒ රොකට්ස් දෙකම පිපුරලා ඒ සෝයුස් ඊට පස්සේ යාට සල්ලිතුරු වෙලා සෝයුස් රොකට් නික ඒගොල්ලෝ පාවිච්චි කරන එක ඕ මේ මං හිතන්නේ එයා රෂියා වලින් තමයි රොකට්ස් දෙකම ගත්තේ අරන් ගත්තේ මට මතකද රයිට් එහෙම කයිස් එකක් ගියනේ ඕ කොහම හරි රෂියන් මැනුෆැක්චර් රොකට්ස් තමයි ගත්තේ මේ කියන්නේ මේ ඇමරිකාවට ඒ වෙද්දි මං හිතන්නේ අර මේ හදේ සීන් එක ඉවරයිනේ එතකොට මේ නාසයකෙන් නාසයකට වෙම් වෙලා තිබිලා තියෙන මේ මුළු ඇමරිකාවෙම මේ ආදායමෙන් 0.0.0 බජට් එකෙන් මේ එහෙම පොඩි ගානක් මේ එහෙම කොහම හරි වෙලා මේ ඊට පස්සේ තමයි ස්පේස් එක්ස් එක රොකට් හදන්න අරන් තියෙන්නේ. ඒ කියන්නේ ඇනේ බෝල්ට් එකේ ඉඳලා සියල්ල ස්පේස් එක්ස් එකෙන්ම මැනුෆැක්චර් කරන්න ගන්නවා. ඒකෙන් ඒගොල්ලෝ මාර විදියට මේ ඒගොල්ලොන්ට සල්ලි ඉතුරු වෙනවා. ඒ කියන්නේ රුසියාවට ගියපු සල්ලි. ඒක ඉලෝන් මස්ක්ගේ යුනික් සීන් එකක් නේ. උගේ මේ ඌ සප්ලයි චේන් එක සෑහෙන ඔප්ටිමයිස් කරනවා. ඒක උගේ ඔබ්සෙෂන් එකක්. ඒකයි උට අර ෆස්ට් ප්‍රින්සිපල් කියන එක තියෙනවානේ. ඒ කියන්නේ ඌ තමයි ඌ පළවෙනියට ප්‍රශ්නේ දකින්න විදිහට තමයි ඌ සෝල්ව් කරන්නේ. ඒ කියන්නේ මම ඒ කියන්නේ කලින් තියෙන අප්‍රෝචස් මොනවා වුණත් එයාගේ ෆස්ට් ප්‍රින්සිපල් කියන මොඩල් එකේ ඌ කල්පනා කරන්නේ කොහොමද මම ඒක කරනොත් කරන්නේ. හැබැයි ඌ ඒක යනවා අන්තිය දක්වා right like නට් එක වෙනකන් ඌ ෆස්ට් ප්‍රින්සිපල් වලින් සෝල්ව් කරන්න හදන්නේ. ඒකයි මේ හැබැයි ඒගොල්ලොන්ට තියෙන්නේ අර vertical integrated මේ supply chain මේ manufacturing chain එක. හරිද? මේ ඒත් මේ ගිය සතියේ පුදුම කියන්නේ ඒගොල්ලෝ එකම එකක් අවුට්සෝස් කළා. මේ ඒගොල්ලෝ මේ ස්පේස් පැරෂූට් අවුට්සෝස් කළා ගිය සතියේ. මේ අර ඕගොල්ලෝ දන්නවද මේ ඩ්‍රැගන් මේ කැප්සූල් එක ගැන මේ ඉන්ටර්නට් ස්පේස් ස්ටේෂන් එකට මිනිස්සුන් යවන්නේ ෆැල්කන් 9 රොකට් එකේ. ඒක අර පෘථිවියට මේ ලෑන්ඩ් ඇතුළු වෙද්දී මේ පැරෂූට්ස් එනවා ඩ්‍රෝග් පැරෂූට් කියලා තුනකුයි මේන් පැරෂූට් කියලා තුනකුයි. ඒ තුන මාරම ඒ කියන්නේ මාරම කම්ප්ලෙක්ස් එකේ මේ ඉන්ජිනියරින් පාර්ට් එක. ඒ කියන්නේ පැරෂූට් මැනුෆැක්චරින් වල ඉරුණත් මල කෙලියක් නෙවෙයි. මේ ඒක ඒ කියන්නේ මේ මම හිතන්නේ පැයට කිලෝමීටර හෙන කිලෝමීටර දසදහස් ගාණක් වේගෙන් ඇතුළු වෙන්නේ පෘථිවි වායුගෝලයට. මේ ඒක ස්ලෝ කරනවා කියන්නේ ඒක මාරම චැලෙන්ජින්. කොහොම හරි ගිය සතියේ මේ ඒගොල්ලෝ අවුට්සෝස් කළා පැරෂූට්. ඒක මේ ස්පේස් එක්ස් එකෙන් පළවෙනි වතාවට ඒගොල්ලොන්ගේ මේ මැනුෆැක්චරින් චේන් එක ප්ලැට්ෆෝම් එක ස්ටේබල් නේ. එතකොට උන්ට ලේසි ඇති කියන්නේ එක පාර්ට් එකක් වෙනම අයින් කරලා හරි මේක සෝල්ව් කරලා දෙන්න කියන එක දැන් ඕක මුලින් හදා දෙන ඉන්එෆිෂන්සිස් ඔක්කොම තියෙන්නේ. මං අහලා තියෙනවා දැන් ඔය ඇමරිකන් රොකට් ඉන්ඩස්ට්‍රි එක ඔච්චර චාටර් වෙන්න හේතුව මේ දැන් NASA එක දැන් ඒ කෝල්ඩ් වෝ එක තිබ්බ කාලේ මුළු රටම එකතු වෙලා අපි කොහොමද හදට අරගම එකයි like it was like a matter of survival right අපි එහෙම second වෙන්න බෑ රෂියන් කාර්යයන්ට. එතකොට they put everything in their power to like okay let's get this shit done. Then the Soviet Union fell apart. There was no longer a Cold War and now they are like okay දැන් අපිට තියෙනවා දැන් මේ තඩි ඉන්ඩස්ට්‍රි එකක් හැදුවා දැන් මේ ගිය අවුරුදු 15 20 ඇතුළත දැන් අපි මොකද කරන්නේ ඊට පස්සේ උන් කරේ මචං they came up with a very nice strategy. What they did is in order to keep the industry funded and active මොකද you can't let it go to become stale මොකද එහෙම කරොත් වෙන country එකක් පුළුවන් country එකට ඇවිල්ලා පුළුවන් ඒ engineers ටික hire කරලා උන්ගේ rocket program එක හදාගන්න. නැත්නම් that technology could be stolen like ICBMs was still a threat right whether the Soviet Union was up or not. I think unkare so we need a way to keep our engineers employed and our industry running. So unkare me ඇමරිකාවේ හැම ස්ටේට් එකෙම පොඩි පොඩි තැන්වලින් මේ ඉන්න සෙනටර්ස්ලාට කිව්වා හරි අපි උඹලා ප්‍රොවින්ස් එකේ ෆැක්ටරියක් දානවා you guys make the engine rings or something ඔක්කර එහෙම පාර්ට් එක.
So what they did is they split the development of the rocket engines to all around the states. හැබැයි ඒකේ අනිත් පැත්තට වුණ ප්‍රශ්න තමයි it created a lot of bureaucracy. ඇයි දැන් වෙන වෙන කම්පැනි තියෙන උන් කතා කරන්න ඕනේ, උන් එකතු වෙලා plan ගහන්න ඕනේ. So it made the whole thing super bloated and inefficient. ඉතින් ඒකෙන් උනේ the people were there, the talent was retained, but there was no innovation. අලුත් දෙයක් කරන්න බෑ. ඒ SpaceX ඇවිල්ලා තනිකර කොම upside down කරේ. They decided to do everything by themselves. They were like, then US still uses solid rocket boosters, right? And that's not something that is considered modern. Like මොකෙක්වත් එක පාවිච්චි කරන්නේ නැහැ මොකද it's you can't find control it නම. But they still had to use it because මොකක් හරි එක factory එකක solid rocket boosters හදනවා. They have a contract for like 50 years to make solid rocket boosters. You just got to make them now. මොකද නැත්තම් ඒ බිස්නස් ඩිසිෂන් ඒ බිස්නස් එක අයින් කරොත් මිනිස්සු 50000ක් විතර ජොබ් නැති වෙනවා. එතකොට ඒ ස්ටේට් එකේ මේ ගවර්නර්ට ආයි ඉලෙක්ට් වෙන්න බෑ. So he's like, we are not giving you federal funding if you cancel this program. Like, you better fucking run it. ඒ වගේ bureaucracy ගොඩක් ආවා ඇමරිකන් rocket industry එකට. ඒකෙන් තමයි කෙලවුනේ. හැබැයි මට හිතෙනවා මේ යුරෝෂ මොකක්ද දන්නේ මේකනේ හිතන්නේ like දැන් මේ obviously Russia is out of the equation, right? They are a fucking enemy now. Enemy number one with the Ukraine invasion. We were relying on Soyuz. Western mostly American launches to the ISS was done through the Soyuz mega, and Soyuz gets launched in Russia. And you can no longer rely on Soyuz, so you need something else. And that's when the Dragon capsule appeared. Hari වෙලාවට. ඉතින් ඒ වගේ ඔය ඩිෆරන්සස් හින්දා දැන් චීනෙත් එක්ක වලි රෂ්‍යා එක්ක වලි ඒ නිසා අපිට මොනවද නිකන් ළඟදී ලැබිච්ච නිකන් අලුත් දේවල් අලුත් මේ ටෙක්නොලොජිස් පාට එහෙම නිකන් අයිඩියා එකක් තියෙනවද? අලුත් ටෙක්නොලොජිස් කියන්නේ මං හිතන්නේ රොකට් මේ කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකම නිකන් මේ නිකන් සුණු විසුණු වෙලා ගියා ෆැල්කන් 9 රොකට් එක ලෑන්ඩ් කරත් එක්ක හරිද නිකන් ඔයා හිතන්න නිකන් අර රොකට් එකක් ලෑන්ඩ් කරනවා කියන්නේ නිකන් ඒක කොච්චර දෙයක්ද කියලා නිකන් මට නම් ඒක හිතාගන්න බෑ ඇත්තටම. ඒ කියන්නේ රොකට් එකක් නැවත රියුස් කරනවා කියන්නේම නිකන් ඒක නෙක්ස්ට් ලෙවල්. ඒක දැන් ඇත්තටම කොච්චර නෝමල්ද? ඒ කියන්නේ ඒක ෆැල්කන් 9 රොකට් එක නිකන් ඩේලි යවනවා. මේ පැත්තේ එකක් යවනවා අනිත් පැත්තේ තව එකක්. ලොන්ච් එක කොච්චර ඉම්පැක්ට් කියන්නේ ඒක වෙච්ච දවසේ මේ රොකට් දෙක ලෑන්ඩ් කරපු දවසේ I was at the office. අපේ ඔෆිස් එකේ වැඩ ඔක්කොම නවත්තලා we went to a meeting room and we were streaming it in a meeting room. ලොකු TV එකද. And no one said anything. It was like අර I felt like I watched the moon landing. ඒ වගේ level hype එකක් තිබ්බේ මේක වෙන්න පුළුවන් කියලා. Maybe like maybe we thought it's going to blow up and it's going to look spectacular, but it didn't blow up. It was even better than I could have expected just to see that happen. ඒක එහෙන like මේ අනික දැන් තව රූමර්ස් යනවා මේ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එක මේ දෙකට වෙන් කරන්න යනවා කියලා. ඔගොල්ලෝ ඒක දන්නවද? මේ මොකද මේ දැන් ඇමරිකාවට කොහෙත් බෝන් නෑනේ රෂියා. ඒ කියන්නේ ඒගොල්ලොන්ට නිකන් ඕනෙම නෑ දැන් ඇත්තටම රෂියා. මේ ඒ හින්දා ඒගොල්ලෝ කරන්න යන්නේ මං හිතන්නේ එක්ක ඒගොල්ලෝ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එක අයින් කරනවා කියලාත් කියනවා. මේ පෘථිවියට ආයෙ ගෙනල්ලා විනාශ කරලා දාන සීන් එකකුත් තියෙනවා. නැත්නම් ඒගොල්ලෝ ඒක මේ ස්ප්ලිට් කරනවා කියලා තියෙනවා. මේ ඇත්තට මේ ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එක මේ මං හිතන්නේ මොකක් හරි වුණොත් එහෙම මං හිතන්නේ ඒක සෑහෙන ඉම්පැක්ට් එකක් වෙයි. මොකද ලෝකෙට මේ ආයෙත් ස්පේස් එක්ස්ප්ලෝරේෂන් අනිත් පැත්තට යන කේස් එකක් වෙයි. ඔය ඉන්ටර්නැෂනල් ස්පේස් ස්ටේෂන් එකට මොකක් හරි වුණොත් ඒක හරි වැදගත් දෙයක්. it's a political object. ඒක නිකන් ස්ටේෂන් එකක් විතරක් නෙවෙයි. it's a big political object. නෑ දෙපැත්තෙම ගොඩක් සල්ලි දාලා තියෙනවා. කියන්නේ හදන්න ඔයගොල්ලෝම කැනඩාම් එක දීලා like කෑලි ගොඩක් අය ඒක අපි හැමෝටම අයිති දෙයක්. ඒක කියන්නේ පල්ලහැට දාන එක වෙනම කතාවක්. stations get outdated ඊට පස්සේ ඒක අයින් කරන්න ඕන එක වෙනම කතාවක්. ඒ වුණාට මම නම් හිතන්නේ අපි ඒක ස්ප්ලිට් කරන්න ඕනේ කියලා. that's a big mark on what we are now as a species. අපි දැනට කියන්නේ තියාගෙන අපිට chill එකේ ඉන්න පුළුවන් species එකක් අපි. අපි අච්චර අමාරුවෙන් හදපු දේ බෝඩර් එකක් දානවා කියන්නේ it's a very black mark on like ඒකෙන් වෙන්නේ අපිට අර තරහකාරී වෙන්න නොවෙන්න තව හේතුවක් නැතුව යනවා. It's a thread that is connecting all the countries together, right? I think that'll be a big loss. හැබැයි ඒක කොහොමත් ස්පේස් ස්ටේෂන් එක ටික පරණයි ඒක අයින් කරන්න එහෙම කතාවක් ඉස්සරින්දම තිබ්බනේ. කියන්නේ ඒක
එක ඩියුටි සයිකල්ල ගෙවරයි කියන එක නෑ මේ ඉන්ටර්සල් නෑ ඉන්ටර්සල් ස්පේස් ස්ටේෂන් එක මේ පරණ වෙන්න සාමාන්‍ය ඒගොල්ලු හැමවෙලේම මේ ඒකට මේ සාමාන්‍යෙන් අලුත් කෑලි එකතු කරනවා සෝල පැනස් දානවා එහෙම ඒකොල්ලු එකන ඕක ඇත්තරම මංහිතන්න එක්දස් නමසේ දැන් ඕක පටන්ගත්ත කාල කෑලි එකක්වත් නැතු ඇති දැන් ඕක අලුතෙන් ඕ අන්න අරිරව ඒවසි නැත්තවාදී මේ ඇත්තරම ඉන්ටර්ෂන් ස්පේෂන් ස්ටේෂන් එකට මේ ඔතන අලුෂගන එක ඕ මේ 2.0 වර්ෂන් එක තියෙන්නේ මේ එහෙම ගේෙස ඇත්තියනවා මේ දැම් ඔගොලු සමහල්ල බාරනත් පුළන් ඔය ස්පේස් ෆෝක්සේම මේ දවසල හැමවලේ යනවා ඔය සෝල පැනල්ස් දානවා ඔය ආම් සලුත් කර මංගතන මේ ඒ පෙරේදත් මොක්කර ආමයක් යව ස්ටේෂන් එකට මේ තව මොක්කර ඩ්‍රැගන් කැප්සූල් එක මේ කනෙට් කරන්න ලේසි වෙන්න මොක්කර ආමයක් කනෙට් කළ you know what's crazy apparently එකන්නේ මේ not apparently this actually happened මේ අපේ කවුද ෂටල් එක තිබ්බ කාලේ ස්පේස් ෂටල් එක තිබ්බ කාලේ they use a shuttle to do repairs on the Hubble telescope so connect kalla yes isn't that that's a famous photo isn't that insane you fire a rocket it goes and fixes itself to the orbit of another satellite and this massive arm comes out from it and you're like repairing the satellite එකනේ අපි මේ ඇයෝකල් ග්‍රවිටි ෆිල්ම් එක බලනද ග්‍රවිටි එක තියෙන කියලා ෆිල්ම් ඒක තියෙන හබල් එක පටන්ගන්න ඒක හබල් එක රෙපයාර් කරන මේ ඒ අබල්ල කරපයාර් කරකර ඉදින අර ජංක් එන්න මේ පැයි බලන්න ජංකිය හොඳ ටොපික් එකක් තැන් අපි දැන් ස්පේස් ජංක්ස් අපි ඒකන්නේ ද ස්ටාර්ශිප් ගැන කතා කර ස්ටාර්ශිප් will help us go into deep space ඉතින් අපිට පොඩක් කියනකො ඩීප් ස්පේස් එක්ස්ප්ලොරේෂන් නියර් ෆියුචර් එක මොන වගේද ඔයා හිතන විදිහට කොයි විදිහටද කොයි අපි මොනා කරයිද ඔව් ඩීප් ස්පේස් කිව්වම ඉතින් ඉස්සල්ලාම මාස් එක්ස්ප්ලොරේෂන් එක තමයි එන්නේ මොකද දැන් මම හිතන්නේ හදට යයි තව අවුරුදු 2-3කින් වගේ ආටමිස් 5 මිෂන් එකකින් වගේ ඒත් ස්ටාර්ෂිප් එකෙන්ම තමයි මම හිතන්නේ යන්න වෙන්නේ මොකද මේ SLS රොකට් එක ගොඩක් එෆිෂන්ට් නැහැ මේ ඒකට බජට් එක මම ස්ටාර්ෂිප් රොකට් එකට ඔච්චර ෆන්ඩ් කරන්නේ ඒකයි මේ ඒගොල්ලොන්ට ඉක්මනට ඕනේ මේ ස්ටාර්ෂිප් රොකට් එකට මේ ෆන්ඩ් කරන්නේ මං හිතන්නේ සෑහෙන්නම මේ ඔය ආටමිස් කියන මිෂන් එක මේවා කරගන්න මම දන්නේ ලෑන්ඩ් කරන්න ඉන්නේ ආටමිස් 4 හරි 5 හරි මිෂන් එකේ මේ ගිය අවුරුද්දේ තමයි ආටමිස් රවුම ගහලා ඔව් රවුම ගහලා එන්නේ ආටමිස් 3 මිෂන් එක මොකක්ද 2 2 එකනේ ඔව් 2 එක මං හිතන් 2 එකේ මේ මිනිස්සු යන්න නැහැ right 2 එක ටෙස්ට් ෆ්ලයිට් එක just the flight fully autonomous ඕ මේ අරක මිනිස්සු හඳ වටේ රවුමක් ගිහිල්ලෙනවා ඊටත් පස්සේ තමයි මිනිස්සු මං හිතන්නේ ලෑන්ඩ් කරන්න ඉන්නේ ඕ අන්න ඒ වගේ අර ආටමිස් මේ මිෂන් සෙට් එකක්ම තියෙනවා ඒගොල්ලෝ ප්ලෑන් කරලා තියෙන්නේ ආටමිස් 5 මිෂන් එකෙන් තමයි ස්ටාර්ෂිප් එකෙන් තමයි ලෑන්ඩ් කරන්නේ පොඩි ප්ලග් එකක් ගහන්න ඕනේ මේ ඔය කෝල්ඩ් වෝ එකයි හඳට යන සීන් එක ගැන පට්ට ෂෝ එකක් තියෙනවා for all mankind කියලා මේ if you guys haven't seen it I recommend watching it ඒක වෙන්නේ කෝල්ඩ් වෝ කාලේ මේ US mission එක fail වෙනවා and Soviets actually land on the moon and then the story goes on the cold war never ends so our innovation pace එක ඒ කාලේ තිබ්බ hype එක දිගටම යනවා so it's a very interesting thing to try it out මූට Amazon එකෙන් ගෙවනවා ඒකයි මෙතන වෙලා තියෙන්නේ මූ හැමතිස්සෙම මොකක් හරි show එකක් ප්‍රොමෝට් කරනවා අපිත් කීයක් කරේ හොයාගන්න මේක මොනටයිස් වෙන්නෙත් නෑ මේ පොඩ්කාස්ට් එක මොනටයිස් වෙන්නේ ඕ ඇයි තව ෆිල්ම් තව රශයෙන් මේ ෆිල්ම්යක් තියෙනවා ඒක තියෙන්නේ මේ කෝමහරි මේ ඒකොල්ලොන්ට රශයන් වෙනම ස්පේස් ස්ටේෂන් ඇත්තියෙන හරි මේ කෝමහරි කෝමහරි ඒක මේ පාලනයෙන් ගිලිහෙනවා පෘතිවියත් එක්කද හරි ඊට පසේ ඉට සැටලයිට් ටිමේ ජස්සේම අරම් බැලූහම මේක මේ පෘතුවියට එනවා කඩාරිද පොඩ්ඩ ලංගෙන ඕ කඩාගෙන වැටෙන මේ අර ග්‍රැවිටියකින් මේවා කරන පෘතිවියට ඇදල ගන්නවන ඒහින්ද මේගොල්ල ඉක්මට මේ දැවෝක අනික මේ මාරවයකින් කැරකෙනවලු හරි මේ බලත් මාරවයකින් කැරගෙන ඊට පස මේ රශියවලින් මේ ඇස්ට්‍රනෝස්ල හොයෙනවා ඕකට මේ මොකක් රොකට්ටයක් ඇවල ප්ලක් කරන්න දැව ඒක හෙන
කේස යන්න දැන් කැරක තියෙන ස්පේස් ස්ටේෂන් එකට ප්ලග් කරනවා කියන්නේ කොහොමහරි මේ ඊටවස කෝමාරයක සීන්නක තියන්න ඔය විශ්‍රාම එයාට පිස්සෙක් කියල විශ්‍රාමය අවපු ඩැල්ලක් ආය ගෙන්න්නට වෙන වැඩේ කරවන්න ටැසික් මේ ක්ලසික් රශයන් ලොට් ලයින් ඒගේස කියල බරු Russia, it's actually a thing that's going to happen to Russia very soon because Russia will educated doing ඔක්කොම 60 පෙම් දැන් ඉන්නේ. Because the education system collapsed in the 90s, the middle 90s, mid 90s. So ඔක්කොම educated දෙවුන් graduate උනේ 95ට කලින්. And all the top tier educated people were like actually got educated in the Cold War era. So ලොකු ප්‍රශ්නයක් කරන රෂ්‍යාව වලට ඉස්සරහට මේ all their population now just going to be just you know Adidas දාගත්තු බංකු ඉන්න සාක්ෂරතාවය පල්ලෙහනවා. ඒක උන්ට ලොකු ප්‍රශ්නයක් ඒකයි උන්ව invasion අනම්මනම් කරලා they are trying to like figure out a way to survive because they can no longer rely on technology. මොකද Soviet oil drilling scene ඔක්කොම කරන්නේ American companies. BP කියයි Shell කියයි අනම්මනම්. So Russia really doesn't have a lot of technology to rely on. ඒක interesting fact එකක්. So it makes sense why they need to bring a retired guy to fucking fix a rocket. Kids can't do it. ඉතින් මේ අපි කතා කරන්නේ හන්දර යන සීන් එක ගැන. sorry මම ට්‍රැක් එක මාරු. හදෙනුත් එහාට. ඉතින් මොකද මේ ඩීප් ස්පේස් එක්ස්ප්ලොරේෂන් සීන් එක. මේ මං හිතන්නේ මේ ඒකට තව සෑහෙන්න කල් යයි. මොකද මේ ඕක කරන්න සෑහෙන්න ඩේට ඕනි. ඒ කියන්නේ මනුස්සෙක් මේ යවනවා කියන්නේ සෑහෙන්න අමාරු කාර්යයක් මේ අඟහරුවලට මේ මොකද අඟහරුවට මේ රෝවර එකක් යවන්න තරංවත් ගොඩක් ඩේට නෑ. මේ ඔය තියෙන රෝවර්ස් ටික තමයි පර්සිවියරන්ස් වගේ රෝවර්ස් ටිකක් තියෙනවා. මේ මං හිතන්නේ සෑහෙන්න තව ඒකට නම් කල් යයි. ඉස්සෙල්ලාම හදට ගිහිල්ලා ඉන්න ඕනේ. ඊට පස්සේ හදෙන් ස්ටොප් එක අනික එයාපෝට් එකෙන් තමයි ඒක වෙයිද මචං? ඒ කියන්නේ ඔය මූන් බේස් කියන ප්‍රොජෙක්ට් එක ඇත්තටම වෙයිද? ඉලෝන් මස්ක් ජීවත් වෙලා හිටියොත් වෙනවා. ඕ ෆෑන් බොයි. ඉලෝන් මස්ක් නොමැරී හිටියොත් මං හිතන්නේ අනිවාර්යයෙන් කරන්න උත්සාහ කරන එහෙම සීන් එකක් ඉන්නේ. ඒ කියන්නේ මේ මං හිතන්නේ ඉලෝන් මස්ක්ට පස්සේ එක කන්ටිනියු කරන්න බේස් එකේ සීන් එක මචං there is no incentive to go to the moon. right? ඔය මේ චන්ද්‍රයාන් යවුවේ හේතුවක් නේ. main reason එක තමයි is there water in the moon කියන එක. මොකද if they find ice or any form of water in the moon, water can be used to refuel rockets. එතකොට suddenly you get an incentive. අනික it could also be another way to supply things to Mars. මොකද Mars වල වතුර නැහැ කියලා අපි හොඳටම දන්නවා. There's not even a remote chance that like maybe underground, right? But surface water නැහැනේ. ඉතින් අපි තාම දන්නේ නැහැ. අපි දන්නේ නැහැ. නමුත් there's a less chance I think. There's a higher chance of water being in the moon. I think if there is enough water in the moon, you could actually set up a base in the moon and you could start sending rockets from the moon to Mars. Then you don't have to overcome the gravity. තොර ඒක ලොකු බූස්ට් එකක් අපේට. I think unfortunately චන්ද්‍රයාන් මිෂන් එකෙන් හම්බුන්නේ නැහැ නේ මොනවද. මන් දන්න තරමින් මේ ඒක හම්බුන්නේ නැහැ කියන්නේ මේ ඒගොල්ලෝ ඒකත් එක්කයි කනෙක්ට් වෙන්න මේ මාර try එකක් දෙනවා මං හිතන්නේ. මොකද මේ ඒක සති දෙකකට කොහෙදුනේ මේ charge එක තිබිලා තියෙන්නේ. charge බහිනවනේ සති දෙකේ. මේ power bank එකක් යවන්නේ. ඔබ දන්නවද සීන් එක? why ඇයි සති දෙකේ limit එක කියන දන්නවද? අහලා තියෙනවද ඒ සීන් එක? නෑ. ඒ පැත්ත කවදාවත් ඉරට එන්නේ නැහැ. ඒක සෝලර් පැනල් එක තිබ්බට. so ඒක නෙමෙයි. ඒක ඒක හේතුව මං හිතන්නේ මේ ඒක ඉරට නිරාවරණය වගෙන සින්න ඒක මේ අන්න හරි අන්න එතකොට ආයි කන්ටැක්් කරගන්න බලන් ඉන්නවා කියලදමයි කියන්න අයිස්ාර එක එහෙමගේ සැත්තියෙන මේ අනික මේ ඔය හඳ මේ මූන් බේසයක් ගන්න ගොඩම්ම හේතුව තමයි අපේ පෘතුවේ ස්කෝප් ස්කේප් වෙලෝසිටියට මාර වැඩි. ඒ කියන්නේ රොකට්ටයක් යවන්න ගන්න ඕනේ ප්‍රොපල්ෂන් එක. ඒ කියන්නේ මේ අර පෘතුවියේ ඉඳලා අඟහරුවලට යන ඉන්ධන ප්‍රමාණය මේ යනවා ඇති මේ කියන්නේ පෘතුවියෙන් එළියට රොකට් එක යවා ගන්න ස්කෝප් ස්කේප් වෙලොසිටි එක ගන්න. හැබැයි හඳේදී ඒක මේ හයින් එකක් විතර අඩු වෙනවනේ. මේ හයින් එකක් විතර නෙවෙන්නේ අඩු වෙනව නෙමෙයි. හයින් එකක් විතර නෙවෙන්නේ. මේ එතකොට මේ සෑහෙන්න එතන එෆිෂන්සි එකක් මේ වැඩි වෙනවා. ඒ වගේම ගොඩක් ෆියුල් ඉතුරු වෙනවා.
ගොඩක් ලොකු සීන් ඇත්තින හන්දට ගියොත් සෑ ගොඩ හදේ වතුර නැත්තන් හඳර වතුර ආණ්ඩුවනයකින් තමා එක අර පාඩුව කෙන එක බෙනිෆිට්ක් සෑහෙන් අඩුවෙන් රයි මොකද ඒද ඒක කියදිතා මට අනිත්ත හදේ වතුර නැති වුණොත් වකි හදේ වතුර නැතිවුණොත් ඒක වැඩක් ඒ වතුර ගන්න කොහෙ ඩුන ඇත්වලින් එතකට ඒන ඒකට පාලමක් ඇත නෑනෑ බටයක්නේ මංමචන් රජිත අලුත් ශෝය එකක් බලන්න පටනගත්ත එක්ස්පන්ස් කියල එක පස මානකර කැමතිවේ එක බලන්න එපා මචා නෝ අඩු නෑ එක මටහනුන එක ද අපි it'll be cheaper to mine asteroids than මෙහෙ වතුර ගෙනියනට right there's plenty of ice in the belt මාරතෝගයක් තියෙනවා ඉතින් එතකොට ඒකට අපි ගොඩක් ළඟ දෙගෙන ඇස්ට්‍රෝයිඩ් මයිනින් ගැන අපි දෙන්නත් කතා කරලා තියෙන උනාට ඒකේ රියලිස්ටික් ගතිය මොකක්ද රෝෂායිද ඇස්ටරෝයිඩ් මයිනින් මේ සෑහන ලොකු කේසයක් ඇස්ටරෝයිඩ් මයිඩින් මේ කම්පැන් ස්ටාටප්ස් එනවා සෑහන් ඇස්ටරෝයිඩ් මයිනින් වලට මේ කැප්සූල් සාධන කම්පැනිසනවා මේ අවුදු 22 23 සෙට්ටක සෑහෙන්න එකට ඉන්ට්‍රස් මේ ඇස්ටරෝයිඩ් මයිනින් වලට මේ ඒවුනාට ගොඩක් කට්ටි කියනවා මේ ඇස්ට්‍රෝනොයිඩ් මයිනිං කරලා මේ ගෙනාවත් ඒගැන දැක ආයත් සෙල් කරන්න ඕනේ ගැන මොකක්කර කැරගෙන්න්න ඕනේ ආයි පෘතිවිය තුළෙමන එක පෘතිවිය තියෙන මාක් මේ මොකක් දෙකට කියන්න ඉකොනොමික් ඇතුළෙමන ආයත් ඒක වෙන්ඩෝනේ හැබැයි අරකට ඉන්වෙස් කරන ගාන මෙතර පෘතිවියේදී කවර කරගන්න බෑ කියලා තමයි කියන්නේ එතර පාඩුවන් මොද අනික සප්ලයි එකත් වැඩි එක ස්ට්‍රෝයිඩ්ගේ මයින් කලා කිලෝ එකත් එක ගෙන ලමදින්න මිට්‍රික් ටොන් ගණන් වලින් ගේන්ඩ වෙනවා එතකොට මෙහ මාකට ප්‍රයිස් එක අඩුවෙන තොට රයි අනික ස්ටෝරයිඩ් මයිනින් ගැන සෑහන ලොකු කේසයක් කම්බෝ ඒක මේ කොහයත් තියෙන ග්‍රාහකයක් හිල් කරලා පාශාන ගේනවා කියන්න හිතන්නක ගැන ඒත ලොකු කේස ඇත්තියෙන මයිතන්න දවස මිෂන් රයිට ඔසයිරිස් රෙක්ස් වයා මේ උන් ප්‍රෝබ් එකක් කැව wanted to get a sample from an asteroid Har the way they did it is I think they just smashed it or something, right? It was in a debris එක එකතු කරගෙන තමයි ගෙනාවේ. Oh, in a caveman style වැඩක් කරේ. You just like bounced on it and came back. ඒක මේ ඇත්තට මේක මිෂන් දෙකක් ඒක මේ වුණේ දැන් ඕක ඉස්සල්ලාම කියේ මේ මොකද බේනු කියන ඇස්ටරොයිඩ් එකට ගියේ ඉස්සල්ලාම හරිද? බේනු කිය ස්ටරෝයිඩ් එක මේ සාම්පල් සමයි ඔය ලගදි ලෑන්් කළේ ඒ බේනු එක ස්පේෂල් එකක් රයි බේනු එකට මේ ප්‍රසන්ටේජ් ඇත්තියෙනවා මේ පෘතිවියත් එක ගැටෙන් ඒක ස්ටඩි කරන්න තම ඒක ගිය හරද මේ ඊට පස්සේ දැන් ඒක ආපු මේ ප්‍රෝබ් එක තියෙනවානේ ඒ ප්‍රෝබ් එක ඒක පෘතිවයට රිලිස් කල් ඒකගේ ෆෝසිස් කියල ස්ටරෝයිඩ්ඩක් මේ හොයාගෙන එහෙම එයත් අප එයා දෙදස් විසිනමේ දැන්නන් චාන්ස් ඔය ඔහොම නෙමේ කොහොම කිවත් මේ දැන් ඊලක මොහොතේ ඇස්ට්‍රෝයිඩ්ඩක් ඇවිල් අපිය විනාශලායන්ට පුළු චාන්සක ඒකන්න මේ ලොකු චාන්ස කලින් සබස්ක්‍රයිබ් කරන්න මේ ගැන ඇස්ටරෝයිඩ් එක ගැටෙන්න්න කලින් සබස්ක්‍රයිබ් කරන එතකට අපි කියන්න ගෙද්දී කලින් නිියවක්ලේමි සැල්ලක් ඇති කියන්න මේ ඒගැන ගොඩක් වැදකත් අපි ගොඩක් දැන් බල පොරොන්දු වෙලා තියෙන මිනිස්සුන්ට ලෝක විනාශ වෙන්න කලින් කොහොමද අපි කියනවා කියලා පොරොන්දු වෙලා තින්නේ ඒක නිසා සබස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන් මේ කෝමාරි මේ ඉර තියෙන පැත්තිද ලැස්ටරෝයිඩ්ඩක් කවුත් හොයන්න බෑ මලාට ඒකැන මේ කොහොමත් ඒක ඩිටෙට් කරගන්නත් බෑ ඩිටෙට් කරගන්න පුළුවන් වුණත් ඒක ගැන අය මේ ඇක්ෂණයක් ගන්න තරම් ටයිම්මත් මදිවුණා ඒක මේ ඒක කියන්නේ ඒක මොන දිහාට යයිද ඒක කොහෙ කොයි පැත්තෙන් වදීද ඒවා කැල්කුලේට් කරන්න තරම් කාලයක් නැතිවෙනවා එක ඩිටෙට් කරන්න පුළුවන් වුණ අනික මේ ඇස්ට්‍රෝයිඩ් කෙස තව එකක් මතක් වුණේ මතකද අර උමාද මුවාමුවද්ද කියලා එකක් ආවා ගිය අවුරුද්දේ රොන්ඩෙවු විත් රාමයි නෑ ඇස්ට්‍රෝයිඩ්ඩක් අතසිකලාගේ කතාව සෝලාර් සිස්ටම් එකෙන් එළියෙන් ආපු ගලක් එක ඔව් ඒක එයා ඇවිල්ලා මැදින් හරවගෙන ඒක ආතසිකලක් ඔය කතාව ලියලා තියෙනවා රොන්ඩෙවු විත් රාමයි තියෙන්නේ එහෙමයි
ඒක උන් ඒක ලෑන් කල්ල බලති මචන් it's just a hollowed out like a dead space කවුරුත් නෑ එක ඇතුළේ අම්මටසේ මේ වෙන සිවිලයිසේෂන් එක හද විස්ට්‍රේලිකෝ ඒකත් අපි දැන හිටියන එක ට්‍රජෙක්ටර් එකට කැල්කුලේට් කරන්න පුළුවන් උනේ මනේ මොකද එයා ආපු විදිහ වෙනස් ඒ කියන්නේ බෙල්ට් එකකින්වත් නෙවෙයි අවුටර් බෙල්ට් එකකින්වත් නෙවෙයි එයා වෙනමම පැත්තකින් ආපු ඉරෝෂ අහලා තියෙන දේ මොම එකේ සීන් එක there's some new theories about it දැන් ඔය it's the first known interstellar object that came into our solar system and when we had the scopes to see it right like විතර කයින් ඇවිල්ලා ඉතින් අපි දන්නේ නැහැ අපි ඒ කාලේ මේ we were looking for berries and hunting lions so hunting never running away from lions maybe lions, yeah. some of us hunted lions not us for sure කොහොමරි ඒ සීන් එක මේ the asteroid came in a weird trajectory එතකොට අපි දැනගත්තේ මේක මොකක්ද ඇවුලක් තියනවා කියලා it came near the sun and it changed its trajectory by itself නිකන් ගොක්කර ප්‍රොපල්ෂන් එකක් වුණා වගේ and people were tripping out ඒක එතකොට තමයි රාම සීන් එකත් එතෙන්ට ඇදලා මම හිතන්නේ could be aliens could be this and that කොහොම හරි මේ ළඟදී මම දැක්ක තීරය එකක් කරලා තියෙනවා මේ trajectory එක වෙනස් වෙච්ච එක explain කරන්න apparently they are saying that this object might have had solidified hydrogen frozen hydrogen in it like it came from interstellar so it's freaking cold in there and අර ඉර ළඟට ආපුවාම අර ඇස්ටරොයිඩ් එක ඇතුලේ තිබ්බ හයිඩ්‍රජන් මේ එළියට එන්න පටන් ගන්නවා retroject so but දැන් regular comet එක වතුර වගේ නේ යන්නේ එතකොට you see the trail but this is an invisible gas so you didn't see the trail so it just looks like it propelled by itself and it's aliens but it's not aliens so yeah that's very disappointing it's never aliens ඒගැන හයිඩ්‍රජන් ප්‍රපල්ෂන් එක එහෙම ගැන රත්තුන ගමන් එහෙම ප්‍රපල් මම එකන මට හරියට දන්න because I'm obviously not a scientist but මට මතකම ඒක උන් කියන්නේ මේ ඇස්ටරොයිඩ් එකේ කෝ එකේ තිබ්බ එකක් කියලා ඒක ලීක් වුණා වගේ සීන් එකක් it's like compacted in there මේ ඉර ළඟට ආපුවාම උඩ සර්ෆස් එක වීක් කළා ලීක් වෙන්න පටන් ගත්තා කියලා සීන් එකක් කියන්නේ මේ අනික මේ ඔය මේ ගොඩක් මේ ගැනෙක් ඔය ඇස්ටරෝයිඩ්ස් වල ඕබිට්ස් කැල්කුලේට් කරන එක මාරම කම්ප්ලෙක්ස් ඒ කියන්නේ ඕක වටේ තියෙන හැම සෙලෙස්ටිකල් ඔබ්ජෙක්ට්ස් එකකින්ම එන මේ ග්‍රැවිටි එක එහෙම ඔක්කොම බලන්න ඕනේ ඔය ඇස්ටරෝයිඩ් වල මේ ඕබිට්ස් කැල්කුලේට් කරන්න. ඒ කියන්නේ දැන් අපේ පෘථිවිය ගාව තියෙන ඇස්ටරෝයිඩ් එකකට පෘථිවියෙන් විතරක් නෙමේ මේ ග්‍රැවිටි එකක් එන්නේ. ඒ කියන්නේ සමහර විට මේ අර කොහෙවත් නැති මේ තියෙන ග්‍රාහක වලිනුත් ඒකට එෆෙක්ට් කරනවා ග්‍රැවිටි එක. එතකොට බෑ ඒ කියන්නේ මේ සෑහෙන් අමාරුයි ඔය මේ ඇස්ටරොයිඩ් වල මේ ඕබිට්ස් කැල්කුලේට් කරන්න ඊළඟ මොහොතේ මොකක්ද වෙන්නේ කියලා කැල්කුලේට් කරන්න සෑහෙන් අමාරුයි. හැබැයි ක්වොන්ටම් කම්පියුටිං වගේ සීන් එක හරියට chat GPT කැල්කුලේට් කරන්න පුළුවන්. Gemini Pro Gemini Ultra පුළුවන්. ජෙමිනි ගැන වීඩියෝ එකක් කීය කරලා දැම්මා. දැන් තාම ඒ කියන්නේ මසං ඔබට හිතෙන්නේ නැද්ද නිකන් මේ දැන් අපි අන්මෑන් මිෂන් එක දැන් මුලින් මාස් වලට යනවා කියලා හිතපන් දැන් ඔබ්වියස්ලි පළවෙනි මිෂන් එකේ මිනිස්සු දාන්නේ නැහනේ. දැන් ඒක වෙනුවට නිකන් ජෙමිනි වගේ AI එකක් දැම්මලා ආවයි දන්නේ නැහැ නේ. ඔබ පොඩ්ඩක් ගිහලා බලපන් මොකද වෙන්නේ කියලා වගේ. I think that's a possible future right? ඔව්ද? ඒ කියන්නේ මේ අතර මේක මරු. ඒ ගැන මිනිස්සුන්ට ඒගැන ෂඩ්ඩවන් කල්ලා එතනති ඔන් කරන්න ඕනෑ ඉතින් ඕක මාසටත්ක දනත් බලාගෙන තරුද අපි වගේ කම්මෙලි වෙලා ඩිප්‍රෙස් so space is for robots අපේ intelligence ඒ ඇත්තන ඉලෝන් මස් කර මේ අර කරන්න තර රොබෝල හදහද ඒකටත් දන්න එත්නෑ ඔහු ටෙස්ලා රොබට් මට හිතෙන්නේ මක් කරේ වගේ වර 5D චෙස්සින් එක ඉන්නේ මරු පොයින්ට් එක ඒක හොඳ මේ එති අපිට කියන්නකෝ යුනිවර්ස් ස්ටෆ් ගෙන කියන්නේ දැන් පමට වගේ හන්න මොනක ඔයාගේ ඔපිනියන එක ඒලියන්ස් ගැන මොකද අපි දෙන්නට හරි ස්ට්‍රෝං ඔපිනියන්ස් තියෙන ඒලියන්ස්ලා ගැන බට් අපි බලනෙවුට ඊට වඩා ඔපිනියන්ස් තියෙන ඒලියන්ස්ලා ගැන ඔයාගේ අදහස මොකක්ද ඒ කියන්නේ extraterrestrial life ගැනයි extraterrestrial intelligence ගැනයි මට ඒලියන්ස් කිව්ව ගමන් නිකන් මතක් වෙන්නේ අර මේ ඕගොල්ලෝ මේ දැන් අර මේ වෑකන්ද තියෙන අර මේ බ්ලැක් පැන්ත් එකේ හරිද
අන්න ඒ වගේ නිකන් පෘතුවිය නිකන් නොපෙනෙන මානයකින් එනවාගේ සින්න පෘතුවියේම ඉන්න ජනකොට්ටාශයක් වගේ තමයි මට නම් ඒක හරි love that illegal aliens මම ඊයේ පෙරේද Facebook එකේ ආටිකල් එකක් ලිව්වා මේ එහෙම ජනකොට්ටාශයක් වෙන්න බැරිද මේ කියන්නේ මේ අර නිකන් ඒරියල් ඒ කියන්නේ ඉස්සර නිට්ටා වගේ මේ ලංකාවේ මේ ඔය ඕගොල්ලෝ මේ දන්නවත් දන්නේ හොඳ පොඩ්කාස්ටයක් නම කිව්වට ප්‍රශ්නයක් නෑ නේ මේ මනස්කාද කියලා පොඩ්කාස්ට් එකක් තියෙනවා හරිද ඔයගොල්ලෝ අහනවත් දන්නෙත් නෑ දන්නවනේ මේ ඒකේ කතා කරනවා කෙලින්ම පිටසක්වල ජීවියෝ ගැන නියමෙටම මේ මාත් ඒකෙන් තමයි මාරටම ඉන්ට්‍රස්ට් උනේ ඒකේ ඉන්න සුපිරිම මේ ඉසුරු කියලා අයියා කෙනෙක් මේ එයා පොඩි කාලෙත් දැකලා තියෙනවලු ඒලියන්ස්ලා එයාගේ වත්ත පල්ලෙහාට ඇවිල්ලා එහෙම nice ඕගේ මුලම නෑ ඇත්තටම එයා නෑ මේ ඒක ඒ පොඩ්කාස්ට් එකේ මරු කේස් තියෙනවා හරිද මේ ඊයේ පෙරේදා එයාව මෝහනය කළා හරිද එයා මෝහනය කරලා එයාගෙන් අහනවා ඔයා එදා මොකද්ද කළේ ඊට පස්සේ මෙයා මෝහණයෙන් කියනවා මේ ඒ කියන්නේ මට මතකයි මං එදා උදේ නැගිටලා මේ බලද්දි මෙහෙම පන්සල ගාවින් තමයිලු ලෑන්ඩ් කළේ හරිද එහෙම කේසයක් එයා මේ එයාට ඒක ඇත්තරම මේ ඒක බොරුවක් නෙමෙයි කියලා තමයි එයා කියන්නේ මේ මට එහෙම වෙනවස කෝම හරි මේ එයා මේ ඒක පෙන්නන්න අම්මව හැරවන්න ගිහිල්ලා එනකොට මේ ඒක මේ අම්මට පෙන්නලා හරිද අම්මට පෙන්නුවාම මේ ඒ පියාඹන පීරිසිය පන්සලගාවෙන් උඩින් යනවා දැක්කලු ඒක අම්මත් දැක්කලු ඊට පස්සේ අම්මා එයාගෙන් ඇහුවලු ෆ්ලයිට් එකක් වෙන්න බැයිද කියලා හරි මොකක් කරේ එහෙම කේසයක් කියනවා එයා ඊට පස්සේ මෝහණේ දිගේ ඒක කියනවා සෑහෙන්න මේ ඒක එතනදී ඒගොල්ලෝ අර මොකද්ද මේ මෙක්සිකෝ ඒලියන් කෙනෙක් ආවනේ ඔව් අයියෝ වෙලාව නැස්තියක් කරා ලොකෝ ඒකට පහුවෙනි තමයි ඒගොල්ලෝ පොඩ්කාස්ට් එකක් කරලා සෑහෙන ඔය කතාව කියද්දි කෙලින්ම නේ පන්නට ගවවා මතක් වෙනවා මේ there was a huge incident in Zimbabwe හරිද මේ එක ඉස්කෝලේක Zimbabwe වල 1994 වල මේ 60 children they were on their like recess interval එකේ උන් එලි සෙල්ලම් කරද්දී 60 children claimed that they saw an alien right they are still claiming to this date that alien ship came there was a light and there was like two aliens mundeha balala ita passe there were two girls specifically who fainted at that time and they say the alien like shot a ray or something at them and they got affected by it harida they still swear by it ita passe but no adult ever saw this alien they didn't hear anything they didn't see any of these lights nothing happened and it was a controversial thing right පස්සේ දැන් ඒක නිකාලේ ගොඩක් නිවුස් වල ගිහිල්ලා තියෙනවා look search for aerial school aliens කියලා පොඩ්ඩක් Google එකේ ගහලා බලන්න ඔය කතාව හොඳ නේ Netflix එකේ show එකකුත් තියෙන එක ගැන I'm not paid by Netflix මේ බලන්න පස්සේ බැලින්නම් මචං වෙලා තියෙන්නේ උන්ගේ ඉන්ටර්වල් එකට පස්සේ සබ්ජෙක්ට් එක එකෙක්වත් කැමති නැති සබ්ජෙක්ට් එකක් so bunch of kids were scheming to get out of it and they said okay why don't we just start this rumor and just run let's just two kids harida නෑ උන්ට they wanted to go and smoke harida මොකක් කරේ එහෙම සින්නක් උන්ට period එක කට් කරන්න ඕනලා තිබලා තියෙන්නේ මූ කියලා තියෙන්නේ let's just අපි ground එකට දුවමු alien ලේනවා අපි ඉවරයි අපි මැරි කියලා එහෙම දුවමු there will be a panic and they can get out of the school after that so it turns out that's exactly what happened but the kids are kids right they have a vivid imagination අරුන් කෑ ගහපු එකට they started panicking උනුත් එහෙම දුවන්න පටන් ගත්තා and suddenly over time they kind of came up with this cohesive story that okay this definitely happened there were aliens there were lights and I think no one had to like they couldn't do anything right like kids you can't punish them like they කොච්චර කිව්වත් ඔබ දැක්කේ නැහැ කියලා උන් කියනවා නේ අපි දැක්කා මොකද කියන්නේ so just wanted to put that out there අනික 60 දෙනෙක් කියනවා එකෙක් දෙන්නෙක් නෙවෙයි 60 දෙනෙක් කියන මේක ඔව් ඒක අනිත් ඉෆෙක්ට් එක තමයි දැන් උඹේ බොයින්නවා උඹ මුකුත් දැක්කේ නැහැ හැබැයි උඹේ යාළුවෝ දෙන්න කෙනා උන් දැක්කා කියලා එතකොට උඹට නෝන්ඩි වෙන්න බෑනේ උඹත් කියන්න ඕනේ උඹ දැක්කා කියලා so phenomena like that happen ඒ කියන්නේ ඒකෙන් තේරුම් ගන්න පුළුවන් 60 දෙනෙක් බොරු වෙන්න පුළුවන් කියලා දෙයක්
මොකද මේ ever since the camera was interested invented the number of miracles went down dramatically. I think you cannot trust humans memory. You could believe something that you entirely fabricated in your head. False memories කියලා හදන්න පුළුවන් ඔළුව ඇතුලේ, like you know I mean, like දැන් අපි මේ කතා වෙලා නැහැ උනට Mandela effect එක, like you know like that's a big story on the internet, right? අපිට මතක දේ නෙවෙයි උනට ඇත්තට ඒ මොකද CERN එකේ මොනවාද particle accelerator එක නිසා තමයි ඒක වෙන්නේ කියලා කියන අපිට මතකයි Mandela මැරුණ 80 ගණන් වල. ඒකට ඇත්තටම මැරලා තියෙන වෙන ගණන්. Like that's why the Mandela effect comes. But I thought that was the Tupac effect. It's really it has a lot of names. They go by a lot of names. But මේ එකම දේ වෙන්නේ කියන්නේ අපිට කියන්නේ subway එකේ 7-Eleven එකේ end එක simple. අන්තිමට තියෙන. ඒනට ගොඩක් ඒුන්ට මතක ඒක capital කියලා. ඉතින් ඔය වගේ එක ෆිනොමිනාන්ස් තියෙනවා. ඒ කියන්නේ the Bader-Meinhof තියෙනවා. like you know කියන්නේ අපි දෙයක් දැක්කට පස්සේ හැමතැනම දකින්න පටන් ගන්න එක. Human brain is stupid. Like you know we still have a very it's fun, it's entertaining, but it's not admissible as evidence. Yeah, exactly. Yeah. But ඒ වුණාට ඊට මට අහන්න ඕනුනේ කියන්නේ aliens ලා ඉන්නවා කියන එක මාත් පිළිගන්නවා. කොහේ හරි ඇති. ඉන්න ඕනේ නේ. ඒනට උන් අපි තරම් ඉන්න ඕනේ. like life කියන එක ඇති. ඒ කියන්නේ like you know I'm pretty sure life is everywhere. I mean we can't be the only life planet. මේ බිලියන ගාන ට්‍රිලියන ගාන galaxies තියෙද්දි අපි විතරක් වෙන්න බෑ life කියන එක. ඒ වුණාට ඒ කියන්නේ මාහරියස වගේ point of view එක කියන්නේ උන් අපි අතරමත් ඇති කියන එක අර district 9 එකේ වගේ අපිත් එක්ක ඇවිල්ලා ජීවත් වෙනවා ඇති කියන එක සිංකොපීප් සින්දුවේ තියෙන විදියට නෑ මොකද මේ මම මේ ළඟදි දැක්ක ඩොකියුමන්ටරි එකක් මේ කරලා තියෙනවා. ඒ කියන්නේ ඔය ඉස්සර US Air Force එකෙන් මේ යනවලු ඒ මුහුදේ අර මොබයිල්ස් වගේ නිකන් අර පොඩි විසිට් එකක් දාන්න යනවා කියන්නේ ෆයිටර් ජෙට්ස් සෙට් එකක්ම මේ අන්න එහෙම යද්දි මේ ඔය වගේ මේ ගැන මේ අන්ම මේ UAVs මේ සෑහෙන්ට ඒගොල්ලෝ දකින්නවලු. ඒ කියන්නේ normal UAPs නේ නිකන් එළියට ගියොත් ඒක දකින්නවලු. ඒක UAV දකින්නේ ඔබාම වැඩක් අනිවාර්යයෙන්. මේ සර් මේ UAP මේ කොහම හරි අනේ පොඩ්ඩක් ඉන්න UAP නෙමේ මේ ඒකට තව නමක් unidentified aerial phenomenon. දැන් UFO කියලා කියන්නේ නැහැ දැන් මචං. It's not politically correct anymore. Unmanned you have to be PC about that too. Everything. මේ unmanned aerial objects කියලා දෙනවා UAO කියලා. මේ ඒක මේ UAO තමයි අර සීන් එක. ඒගොල්ලෝ ඒ objects නිකන් මේ හැම වෙලේම නිකන් එළියට ගියොත් දකින්න සීන් එකක් තිබිලා තියෙනවා. මේ ඒවා ඒගොල්ලෝ රියල් ටයිම් මේවා මේ කොමියුනිකේට් කරනවලු අර US Air Force එකත් එක්ක ඒවා ඔක්කොම රෙකෝඩ්ස් එහෙම තියෙනවා. මේ මට මට මේ ඩේටත් එක්ක සමහර වෙලාවට ගොඩාක් හිතනවා මේ නිකන් එහෙම සීන් එකක් අනිවාර්යෙන්ම ඇති වගේ. කියන්නේ අපි අපේ නොදැනෙන මානෙක මේගොල්ලෝ අපිත් එක්කම ජීවත් වෙන කේස් එකක් තියෙනවා. මේ නිකන් අපි නිකන් out of control යන්න වගේ આવොත් එළියට එන සීන් එකක් නිකන් අපිව චෙක් එකේ තියන් ඉන්න නිකන් බලා වැඩිය බලාගෙන ඉන්න ඒ සයිටින්ස් වැඩිපුරම දෙන්නේ නියුක්ලියර් සයිට්ස් වටේට කියලා එහෙම කතාවකුත් යනවා right. මේ ජපාන් වල සෑහෙන එහෙම සයිට්ස් තියෙනවා. මේ අර උන්ගේ මොකද්ද මේ ෆුකුෂිමා එක ලීක් එක පටන් ගද්දී ඔන්න මෙන්න තියෙද්දී there was a sudden මේ increase in the sightings of UAPs and there's a video of it. Some guy recorded it in a very shit just why is every time there's someone recording aliens it's so low quality. It's the shittiest camera in the but world. But there is videos yet regardless of like patterns of like lights, constellations moving around in the sky. And that was the night of the Fukushima disaster. I think him තියෙනවා I think. ඒ කියන්නේ මේ ඒ objects මේ අර මේ යන විදිහට අර ඔයගොල්ලෝ දැකලා තියෙනවද කැරකි වගේ යන්නේ වීඩියෝස් වල? ඔව් පිල් එක අර ඒක මේ අපේ ෆිසික්ස් වලින් ඒක මේ විස්තර කරන්න බෑ කියලා කියන්නේ. ඒ ප්‍රොපල්ෂන් සිස්ටම් එක. ඒක මේ අපේ ෆිසික්ස් වලට කරන්න බෑලු. එහෙම නිකන් අර කැරකි යන එහෙම නිකන් සිම්බල් තියර ගන්න මේලු ඒක හොලිවුඩ් ෆිසික්ස් වලින් ඕක කරන්න පුළුවන්. මම දන්නේ එච්චර. I mean I know that much I know. Like Hollywood physics can do that. මම මේ නීල් ඩිග්‍රාස් ටයිසන්ගේ ලස්සන ගන්න ළඟදී දැක්කා. ඒ කියන්නේ ඌ හැමතිස්සෙම මම කලින් දෙක දැක්කා. ඒ කියන්නේ
අපිට ළඟම ඉන්න ඉන්ටෙලිජන්ස් එක චිම්පන්සි right උගේ අපේ ජෙනටික් ඩිෆරන්ස් එක 1% කියලා 1% වගේ පොඩි ගාණක් වැටෙන උන්ගේ ඇඩ්වාන්ස්ම චිම්පන්සිට අපේ අවුරුදු 3ක ළමෙක්ගේ වගේ දෙයක් කරන්න පුළුවන් පොඩ දේවල් සෝට් කර 2ක 3ක වගේ ඉතින් අපිට වඩා 101ක් ඉන්ටෙලිජන්ස් එක සහ ජෙනටික් චේන්ජ් එක තියෙන ඒලියන් අපේ ඉන්න හොඳම මොලකාරය ගැන අපි ස්ටීවන් හෝකින් වගේ ගෙනල්ලා උන් කියන ඇති මේ බාන්න මූට මනද ඔලුවෙන් ඇස්ට්‍රොෆිසික්ස් කල්කුලේෂන් කරන්න ප්ලන් ජස් ලයික් ඒක එකන මම හිතන්න එකන ටයිප් 2 ටයිප් 3ම වෙන්න ඕන කියලා සිවිලයිසේෂන් 0 එකෙත් ටික අපිට වඩා ඉස්සරහින් ඉන්න එකට අපිව සර්කස් ගෙනියන් අපි නොදැනුවත්ම මේ සූවේක ජීවත් වෙනවා වෙන්න පුළුවන් ඒකන ෆිසික්ස් කඩන්න පුළුවන් ජාතියක් නම් අපිට උන් එක හැප්පෙන්න්න බෑ පිට හිතන්නවත් බෑ ඕද හරියට like a poor country can't start a fight with USA can't start a fight with එකන කොච්චර අපි Hollywood film වල දැකලා තිබ්බට US can't even think about having a fight with an alien race like you know උන්ට නිකන් nothing ඒක that's interesting මේ අනික මේ ඕගොල්ලෝ අහලා තියෙනවද අර මල්ටිවර්ස් සීන් එකේ දැන් ඕක දැන් ඔය වෙන යුනිවර්ස් එකකින් ඉඳලා ඔය ඒලියන්ස්ලා එනවා නම් මේ යුනිවර්ස් එකකට එකක් භාවිතා කරන ෆිසික්ස් මේ තියරිස් මාර වෙනස් ඒ කියන්නේ මේ අපි ෆිසික්ස් කියලා පිළිගන්නේවා ඒගොල්ලන්ට නිකන් විහිළුවක් වගේ ඒගොල්ලෝ ෆිසික්ස් කියලා පිළිගන්නේවා නිකන් අපිට විහිළුවක් වෙන්න පුළුවන් ඒ කියන්නේ මේ අපි මේ උස දුර එහෙම මේ කියන ෆිසික්ස් මේ ඒගොල්ලොන්ගේ මානවල නැති වෙන්න පුළුවන් ඒ කියන්නේ ඒගොල්ලන්ට වෙනම ඩයිමෙන්ෂන්ස් තියනවා වෙන්න පුළුවන් මම ඒක කියන නීල් ඩිග්‍රී සම්ද කියලා මට හරියට මතක නැහැ කොහොම හරි මේ එහෙම එකකට ෆිසික්ස් එහෙම වෙනස් යුනිවර්ස් වලින් එනවනම් ඒවා පොසිබිලිටි එකක් තියෙනවා ඒ කියන්නේ එහෙම ප්‍රොපල් ඔය කතාව මේ මාත් අහලා තියෙනවා මේ ඒ කියන්නේ ඔය එක්සැම්පල් එකක් විතර කිව්වොත් දැන් ප්ලෑන්ක් කොන්ස්ටන්ට් එක මේ යුනිවර්ස් එකේ එක නම්බර් එකක් වෙන්න පුළුවන් වෙන යුනිවර්ස් එකක තව වැලියු එකක් වෙන්න පුළුවන් දැන් සර්කල් එකක පයි වැලියු පයි වල වැලියු එක මෙහෙ 3.14 වෙන්න පුළුවන් වෙන එක හැබැයි ඒක දශමයක් කර වෙනස් වුණොත් මුළු යුනිවර්ස් එකේ ස්ට්‍රක්චර් එකම කන පිට ගන්නවා ඉතින් දැන් උඹ දැන් මේ අනිවාර්ය having a body covered in flesh and blood and skin you go to that universe you might just explode ගිය ගමන් implode මොකද ඒ physics උඹේ physics එක්ක compatible නැහැ ඉතින් මේ War of the Worlds එකේ වුණා වගේ කියන්නේ aliens ලේනවා they get defeated by bacteria උන්ට මේවිලා මූත් කරන්නේ මොකද බැක්ටීරියා මේ උන්ට ඉමියුන් සිස්ටම් එකක් නේ they die කොලම්බස් ගියාගෙන ඇමරිකාවට කැහැල මරන්න පුළුවන් වගේ සීන් කැහැල මරන්න පුළුවන් මිනිස්සුන් ඇයි අර මේ මීමයක් තියෙන මේ ඕගොල්ලෝ මේ අර රොකට් එකක් පෙන්නලා මේ උඹලා මේවා උඩ යරින්න මේ ගණනුත් හදනවාද කියලා වගේ සීන් එකක් අහනවා ඒලියන්ස් ලා එහෙම නෝන්ඩි කරන එක I love that yeah I love that that's funny අයියෝ හැබැයි ඉතින් දැන් quantum physics දැන් අපි multiverse පැත්තට ගියොත් multiverse is inherently tied with the quantum physics right දැන් මේ quantum entanglement නේ ඒ level එකට ගියොත් දැන් අපි quantum physics අපිට explain කරන්න අමාරුයිනේ all we have are theories but we don't know why the theories work අපි equation ටික හදාගත්තට අපි දන්නේ නැහැ ඒක වෙන්නේ කියලා ඉතින් ඒ level එකේ ඉඳන් බලද්දී physics defeat කරන්න පුළුවන් කියලා හිතනවානේ මට එහෙම නිකන් thought එකක් එනවා නිකන් දැන් අපිට මේක explain කරන්න බෑ කියන්නේ explain කරන්න බැරි දෙයකින් දැන් we don't know the fundamentals of it maybe you rearrange the fundamentals in a different way and you can invent a new physics මොකක්ද ඊරෝෂ් මේ ලගදි මේ මම මේ MIT එකෙන් මේ පබ්ලිෂ් කරලා තිබ්බා ක්වොන්ටම් කම්පියුටින් ගැන මේ ආටිකල්ස් 3ක් මේ ඒකේ පළවෙනි එකේ ක්වොන්ටම් කම්පියුටින් මොකක්ද කියලා ඉස්සෙල්ලාම කියන්නේ ක්වොන්ටම් කම්පියුටින් කියන්නේ අර අපි සාමාන්‍යයෙන් ඔය පරමාණු කියලා ගන්න එකටත් පල්ලෙහෙන් තව යුනිට් එකක් තියෙනවා කියුබිට්ස් කියලා ඒකේ මේ කියුබිට්ස් කියන්නේ කියුබිට් සුපර් තියෙන වචන තියෙන මට දන්න ඒක වචන තියෙනවා ඒක මේ තියෙනවා මේ ඒක සුපර් පොසිෂන් කියලා අර 0 and 1 දෙකේම එකම වෙලා ඉන්න සීන් යන තියෙන පිපිට්ට මේ ඒකේ අනික මේ ඒකේ තව තියෙනවා මේ ක්වොන්ටම් මේ මොකක්ද ඒකේ නම ක්වොන්ටම් සුප්‍රීමසි කියලා තියෙනවා තව සීන් ඒක තමයි මේ ක්වොන්ටම් සුප්‍රීමසි මම නෑ සුපර් පොසිෂන් නෙමෙයි සුප්‍රීමසි කියලා
ඒක තියෙන්නේ ක්වන්ටම් එන්ටැන්ගල්මන්ට් කියලා කියබිට්ස් දෙකක් එකට එකතු වෙලා ගැන මේක කරනද එක්සෑක්ලි අනිත්තකේ වෙනවා ඔය කවන්ටම් ගලින් ඒක තමයි මල්ටිවර්සලත් කවන්ටම් එන්ටැන්ගල්බන්ට් කියලා ගත්තින්නේ ගැන මේ අපි දැම් මේ මොහොත කරන දේවල් එක්සෑක්ලි තව යුනිස්සහක වෙනවා කියලා මේ තමයි කියන්න කවන්ටම් එන්ටැන්ගල් කියනක හොයාගෙන තියෙනවා ඒගොල කියනේ කොන්ටම් එන්ටැන්ගල්මට හරහා දැන් කැනේ මේ දෙකක් එන්ටැන්ගල්මට පස්සේ මේ වාදවට කියන්නේ මේ ඒ කොක්ක ඇතර ගෙනියන් ඒදක වෙන් කරන්න පුළන් ඕන ඩිස්ටන්සක් you can go to Mars with the other half you can get to the edge of the other universe and මෙතන වෙනස් කරන එක quantum tunneling වලින් එතකොට ඒක තමයි එන්ටැන්ගල්මන්ට් කියන්නේ කොච්චර වෙන කළත් ඒ දෙක හේතුමත් කියලා කාටත් තමයි එක්ස්ප්ලේන් කරන්න බැරි සීන් එකක් තමයි තියෙන්නේ අර එක තියර එකක් තමයි මේ පට්ටම ක්‍රියේටිව් තියර එක තමයි that they say that every two entangled particles create a little wormhole between them. So there's a rift through the space-time connecting those two things. And that's how they send that message. You can't transmit information faster than the speed of light. Like that's... it breaks physics because you're literally time traveling at that point. I think it's a fascinating thing. Multiverse එකේ මම ළඟදී මේ ආපු සීන් එකක් තමයි දැන් අර මේ ඔරවා කිව්වා වගේ අර එක බිඳුවත් එකත් අතර තියෙන percentage එක හැමතිස්සම මේ quantum වලදී බලන්නේ දැන් ඒකේ අර ඇතුළටම ගියාම it's basically the position of the electron in the atom, right? And it only becomes an actual position if you observe it. If you don't observe it, then අපි atom එකක් වහම අපි හිතන්නේ මෙහෙම round කරගෙනවා ඒක නිකන් අර solar system එකක් වගේ. that's a lie. එහෙම නෑ ඒක. ඒ අර මේ double experiment එක කියන්නේ මොන experiment එක? double split. අර මේ double split එක අර wave මේක මේ ඒ scene එක. නමුත් මේ just to like මං ඕක මගේ හෙන mind blow එක මොකද මං ඉස්සර හිතන් හිටියේ ඇත්තටම atom එකක් කියන්නේ අර මේ ග්‍රහ ලෝක වගේ කරකින ඇති ඒක හරි ආතල්නේ මම තවත් දවසක මම මයික්‍රොස්කෝප් එකක් අරන් බලන්න ඕනේ ඒක බලන්න ඕනේ but that's not how it works. It's a cloud of particles that is like attracted to each other. There's the small monother may and it's a percentage thing. ඒ කියන්නේ probability thing. මෙතන electron එකක් තියෙන්න පුළුවන් කියලා විතරයි අපිට හිතන්න පුළුවන්. නැත්නම් මෙතන නෙවෙයි electron එක තියෙන්නේ. We can't give a location. There is no අපි ඔය කාක්ෂික කියලා අපි මොනවද කියන්නේ මට ඉංග්‍රීසි වචන මතක නැහැ but කාක්ෂික කියලා ඔළුවේ හදාගෙන තිබ්බට ඇත්තටම එතනක් තියෙන්නේ කියන්නේ probability එක. මෙතන මේ වෙලාවේ මේ electron එක තියෙන because it jumps around. It's in a cloud. It's in a cloud. It's in a cloud. Yeah. So මට මේ ඕක එක්සෑම එක ඊය ති කෙමස්ට්‍රි ෆෝ ඉංජිනරින් කියල ඔය ඕබිටල්ස් ගැන සෑන් උගන්න නාරද මේ ඕ මොන ඕබිට සලද කැරගෙන් ඉලෙක්ට්‍රෝන් එක මේක මෙහෙම යන්න අරක අරේම යන්න එහෙම එන්න කේස් තියෙන ඒක මේ ඕක තියෙන ඕබ මේ ඉලෙක්ට්‍රෝන්ස් අරගොල දන්න ලුයිස් ස්ට්‍රක්ෂ එක මේ බොන්්ඩලා තියෙන ඉලෙක්ට්‍රෝන්ස් තියෙනවා නන් බොන්ඩි ඉලෙක්ට්‍රෝන්ස් තියෙනවා එහෙම ඊට පසේ එතනින් අපට කුවන්ටම් එක පෝඩ්ඩක් කියල දුන්න මේ එක ගොඩක් කියල දුන්න මොකද මේ අපිට වැදගන්න ඉංජිනියස්ලට එක වැඩ ආතල්න එක නිකන් හෙනම නික වීඩියෝගේම් ලෙවල් ලොජික් තියන නමුත් it's real. It's our reality. It's the world we live in. That's how we exist. ඒක රියාලිටි කියන්න බෑ මොකද මේ රියාලිටි කියන්න ඒකෙන් අපිට එක්ස්පලේන් කරන්න පුළුවන් මේක මෙහෙමයි කියලා ඒක ෆිසිකල් ඒක එම එක්ස්පලේන් කරන්න පුළ ඒක ෆිසිකල්ද නැද්ද කියලා අපිට හොයන්න බෑ ඒගැන්නේ ඒ අර මේ විශ්වයක වගේ අර පසන්ටේජ් ඇත්තමයි හැමම තියෙන් අරඒක එහෙම වෙනවා ඇති කියලා ඒද අපි කතා කරට අපි කියලා අපි ජීවී නුනාට අපිත් ලයි එකන අපි වියක් හර්ස් ගානත් තියෙන ලයිට් එක 50-60 අරකයි මේක කියලා අපිත් ෆ්ලික වෙනවා අපි අපිට තේරුම් නැතුනට අපි හරියට ෆ්ලික වෙන සතෙක් කියන්නේ it's like we are there and not there at the same time hot dog or not hot dog ඒක තමයි සීන් එක තියෙන්නේ pass the joint අපි වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් අපි pass the joint but we pass හැබැයි අපි රොකටුත් හදන අපි පොඩ්කාස්ටුත් කරන අපි යුද්ධ කරනවා අපි මිනිස්සුන්ව කෑවා කාලයක් එක දේවල් කරලා තමා අපි මේ යුනිවර්ස් එකේ හැසිරෙන්න අපි රටවට යන්නේ I mean I guess you are just playing the hand you're dealt, right?
you exist whether you flicker or not. What are you gonna do? මං ආසම මේ ළඟදී මට කොස්මික් පර්ස්පෙක්ටිව් එක හොඳටම තේරිච්ච එක තමයි එකක් තව අවුරුදු 10000ක් වගේ යද්දි අපේ ස්ටාර් සිස්ටම් එක අපි දකින්න තරු නෙවෙයි අපි තියෙන්නේ හස්සේ. ඒවා වෙනස් වෙලා හැඩේ වෙනස් වෙලා. තව ඉස්සරහට යන්න යන ට්‍රිලියන ගානකට පස්සේ ඔක්කොම ඒවා ඈත් වෙලා ගියට පස්සේ there are no stars. We look up and it's dark. Oh, because the expansion of universe? Yeah. It's gonna be that dark. It takes trillions of years. But අපිට මෙතන විතරයි මේ පොඩ්කාස්ට් එක කරන්න වෙලාව හම්බ වෙලා තියෙන්නේ. ආයි කවදාවත් ඒක එන්නේ නැහැ. මෙතන කරේ නැත්තම් මෙතන මේ කතාව කරේ නැත්තම් මෙතන ගහගත්තොත් මෙතන ස්පේස් ස්ටේෂන් එක දෙකට බෙදාගෙන නැහින්න ගියොත් ඒකත් කරන්න පුළුවන් මෙතනදී විතරයි. තම අවුරුදු ගානකට පස්සේ we never get this moment. කොච්චර ෆිසික්ස් ගේම දුන්නත් I don't think we can go forward but we can't go back. I think yeah. මේ ඔතනදි මේ ඕගොල්ල කියවල දිනක් දන්න මේ කාලවකාශයේ සිහින දකින්නා කියලා මොකක්ද මේ හොඳ මේ සයින්ස් ෆික්ෂන් බුක් ඇත්තිනත් මේ ලංකාවේ හොඳ සයින්ස් ෆික්ෂන් රයිටර් කෙනෙක් දමිත් ගල්හේන කියලා සමහරට දන්න ඇති මේ ඒකේ තියෙනවා දැන් අපි කියනවානේ මේ දැන් අයින්ස්ටයින්ගේ තාත්තව ගිහිල්ලා මැරුවොත් අයින්ස්ටයින් ඉපදෙන්නේ නැහැ අයින්ස්ටයින් නැති හින්දා එහෙම අර කියනවානේ හැබැයි ඒකේ කියනවා මේ අයින්ස්ටයින්ගේ තාත්තව මැරුවොත් අයින්ස්ටයින් ඉපදෙන්නේ නැහැ. හැබැයි ඒ කාලයේදී අයින්ස්ටයින් නම නැතුව වෙන පුද්ගලයෙක් ඉපදෙනවලු මේ ඒ සයන්ස් තියරිස් ඒවා කන්ටිනියු කරන්න. ඒ කියන්නේ එයාගේ තාත්තා මැරුවා කියලා ඒක එතනින් නවතින්නේ නැලු. මොකද මේ නිකන් අර මේ යුනිවර්ස් එක නිකන් ටයිම් ලයින් එක ලියලා වගේ තමයි තියෙන්නේ කියලා තමයි ඒක කියන්නේ සයන්ස් ෆික්ෂන්. ඔය ලොජික් එකේ තව ආගමන්ට් එකක් මම අහලා තියෙනවා මේ දැන් imagine hypothetically that we figure out a way to go back in time and we try to kill Einstein's dad. හැබැයි අපි ඉන්න යුනිවර්ස් එකේ the canon universe එකේ Einstein ගේ තාත්තා මැරෙන්නේ නැහනේ. එතකොට අපි මේ canon universe එක ඇතුළේදම time travel කරන විදියක් හොයාගත්තොත් the universe will not allow you to fuck with it. දැන් ඔබ යනවා Einstein ගේ තාත්තා මරන්න පීහයක් අරගෙන යද්දි එකපාරට උඹට heart attack එකක් හැදලා ඔබ මැරෙනවා. You just can't do it. You can't fuck with it. මොකක් හරි වෙලා ඒක නැවතෙනවා. It will prevent you. Yeah. So you will go back in time and you will see Hitler getting born and you will not be able to do anything about it. You will have to live through all the horrors. You will never be able to control. So like a fascinating man. It's like physics. Imagine it's like a law of physics. You can't fuck with the timeline. Yeah. මන්නන් ආසම time travel එක තියෙන future එක. They accidentally time travel. උන් තමයි Roswell incident එක. unge මේවා කියලා. And Fry goes and sleeps with his grandmother. Okay. Oh no. Who is basically giving birth to his dad and him. So like so that's the grandfather fucking thing paradox. ඒක කවුරුත් වැඩි කතා කරන්නේ නැහැ science වල. But what if you do that? Like you have to ask these questions. That Einsteinගේ ප්‍රධානම quote එක is imagination, right? You gotta imagine even if you don't have a science background like scientific studies කරලා නැති වුණත් you gotta imagine shit. Like that's how we go forward. Then මස්ක්ලා වගේ මිනිස්සු ගත්තා they imagine right මම සෝවියට් රොකට්ස් ගත්තොත් මොකද මගේ මිලියන ගණන් වලට කෙලවුණත් like you gotta ask the right questions about the universe man like you only have this like තව ටික කාලෙකින් තරු ටික නැති වෙනවා so imagine that's sad like like උඩ බැලුවම තරු නැහැ එතකොට අපිත් නෑ මෙතන අපි කියන්නේ humans ලා කියන එකෙන් evolve වෙලා ඉවරයි මේ වෙලාව තමයි අපිට තියෙන්නේ to question to like use things like AI use things like මේ හැමදේම කරන්න අපිට හම්බෙලා තියෙන අන්තිම chance එක මේක අද විතරයි. So you are a බුද්ධාගමේ කියනවාගේ you are a product of millions of years of evolution. Like not just organic but in physics too. Like we are all stardust, right? In physics, in story. We have a way to like show pictures on displays. We are taming sand. We are converting sand into thinking machines. Sand. in the grand scale of things we should be thankful for being able to understand the universe api me danna dharman that's fascinating මේ පොඩ්කාස්ට් එක බලලා ඒලියන් ලා hina නමුන්ට තාම මේක තේරෙන්නේ නැහැ මේ බලහන්කෝ කියලා ඒලියන් ලා බලන්නත් දන්නේ නැහැ හරි ඒලියන් මට එකෙක්ව හම්බුණා මේ ළඟදී කඩේදී ආචම් මේ බන්කාස්ට් එකනේ මරුනේ මේ කෝකෝ බන්ටිසම් ටී-ෂර්ට් එන්නේ නැද්ද මේ තාම අපි බලන් ඉන්නවා ඔව් Discord එකටවත් හැබැයි මේ ආපු ගම දැනගන්න පුළුවන් නේ
බන්ටිසම් ගැන දැනගන්න පුළුවන්. හිද ලිංක එක දීනවා පල්ලහා මේ සෙට්ටෙන් ජොයින් අන්තිමනකම් බැලුවනල ද අපි සෑහන දේවල් ගැන 1:24ක ඉන්න අපිද මේ අනි විදිහට අපි ඊරෝෂි තාපයක් කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ මේ අනි විදිහට ඒ වුණාට අපි ආයිරෝෂ ඉන්න ගමු ගේමු ඉතින් ඊරෝෂ ක්ලෝසින් වර්ඩ්ස් මොනවද ඔයාගේ ඔයා මොකද හිතන්නේ ඔයා කියන කලෝසින් වර්ඩ්ස් කියන්න දැම් මේ එවලූෂන් එක් ගැන අතරදදි ඇත්තරම දැන් මේ ඕක දැන් ඔය මුහුදෙන් පොඩි සයිලයක් මේ එයා විසින්ම නිපද විලා හරු ප්‍රඩියස් වෙලා අපි මේ වගේ ශරීරයකට හිමිකම් කියන තැනට ආව විදිහ ගැන පොඩ්ඩක් කොයල බැලුව ඒගැන්නේ සාමාන්‍ය නිදාගන්නෙත් නැතුව වැඩ කරනවා මේ ගැන ඒ තරම් you should be thankful for this body and this mind like the ability to understand that's beautiful oh as poetic I love yeah perfect love it හරි එහෙනම් යන්න වෙලා වැවිල්ලා මට පට්ට රස්නේ අද 37ක් ද කොහෙද ඕක තැනගෙන ටයිට් පොඩ්ඩක් වගේ සිද්ධිය රස්නේද seriously I'm like sweating I had bottle of water so unat ekak killa iwarama karage yes it's really hot it's gonna get hotter my gas tika marriage danne පරිස්සමෙන් ඉඳපන් heat stroke is no joke you can discord eකට එන්න මගේ මේ zucchini එක වවපු එක මම පෙන්නන්න I grew a massive zucchini that's like crazy level it was massive මේ මම පින්තූරයක් දාන්න ඒගොල්ලන්ට බලන්න විශ්වගේ අලේ යන කාලේ ඇවිල්ලා අලේ යන්නේ වෙන්නේ ගෙඩියක් නේ මගේ අලේ බලන්න ගෙඩියක් අලයකුත් පැවෙනවා මේ දවස්වල show that too I growing stuff I love growing nice stuff හරි එහෙනම් එහෙම එහෙනම් ඉරෝෂට අපි මේ ඉරෝෂ බොහොම ස්තුතියි ඔව් thank you ආවට මේ thank you for inviting me interesting conversation එකක් මේ අපිට I think we can go on any topic as deep as we want and it will be fun so අපි තව දවසක් කතා කරමු මොකක් හරි මේ especially මොකක් හරි launch එකක් වගේ ළඟට set වුණොත් I think it will be a fun topic to අපි set හරි එහෙනම් හැමෝටම thank you අපි එන යනවා goodbye bye Buntcast out goodbye Buntcast out